පහත දැක්වෙන හරි දැන් හරි වැරද්දා ගන්න. පහත දැක්වෙන කුමන ශාකය විවෘත බීජක ශාකයක් වේද? මේ ප්‍රශ්නය අසරින් අවශ්‍ය දේවල් තියෙනවා නම් සටහන් කරගන්න. විවෘත බීජක ශාකයක් කියන්නේ මොකක්ද? හරි දැන් ශාක රාජධානිය එහෙම නැත්නම් ප්ලාන්ටේ රාජධානිය අපිට බෙදන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට. ඒ තමයි සපුෂ්ප ශාක, අපුෂ්ප ශාක කියලා. අපුෂ්ප, සපුෂ්ප. අපුෂ්ප ශාක කියන්නේ මල් පිපෙන්නේ නැහැ. මල් පිපෙන්නේ නැත්නම් ගෙඩි හැදෙන්න විදිහකුත් නැහැනේ. ඒ කියන්නේ බීජ නොසාධන. සංස්කෘතිකයි එකඟයි බීජ හදන්නේ නැහැ. හැබැයි සමහර අපුෂ්ප ශාක තියෙනවා මල් පිපුන්නේ නැති වුණාට බීජ හදනවා. බීජ සාධන. හරිද? ඊට පස්සේ සපුෂ්ප ශාක කියන්නේ මල් පිපෙනවා, බීජත් හදනවා. හැබැයි සමහර බීජවල බීජපත්‍ර දෙකයි. සමහර ඒවායේ බීජපත්‍ර එකයි. එතකොට බීජපත්‍ර දෙකක් තියෙනවා නම් අපි කියන්නේ ද්විබීජපත්‍රය කියලා. බීජපත්‍ර එකයි නම් තියෙන්නේ පොල් වගේ. ඒවට අපි කියන්නේ ඒක බීජපත්‍රී කියලා. එතකොට මේ තමයි ප්ලාන්ටේ රාජධානිය වර්ග වෙන විදිහ. හරි අවශ්‍ය නම් ලියා ගන්න. බීජ නොසාධන ශාක. බීජ නොසාධන ශාක තමයි පෝගනාටුම්, සෙලජිනෙල්ලා, නෙප්ලොනෙපිස්, ඊට පස්සේ ඩ්‍රයිනාරියා, පෝගනාටුම්, ඇක්‍රොස්ටිගම් ඔය වගේ සෙට් එකක්. නීවන කියලා කියන්නේ. ඒවා බීජ නොසාධන අපුෂ්ප ශාක. බීජ සාධන අපුෂ්ප ශාක තමයි මඩු. ඊට පස්සේ පයිනස්. මඩු වලට අපි කියනවා සීගස් කියලා. හරිද? සීගස් කියලාත් කියනවා. එතකොට ද්විබීජපත්‍රී ශාකය, ඒක බීජපත්‍රී ශාකය වල දානවා සාමාන්‍ය විදිහට. හරිද? පැහැදිලිද? දැන් අපෙන් අහන්නේ මෙන්න මේක. විවෘත බීජක ශාක. විවෘත බීජක ශාක කියන්නේ දැන් මේ අපුෂ්ප ශාකවල මලක් හැදෙන්නේ නැහැනේ. මලක් හැදෙන්නේ නැති නිසා මෙයාගේ හැදෙන බීජ ඵලයකින් ආවරණය වෙලා නැහැ. මෙයාගේ බීජවල විශේෂ ලක්ෂණයක් තියෙනවා. ඵලයකින් ආවරණය වෙලා නැහැ. ආවරණය වී නැත. දැන් අපි අඹ ගෙඩියක් ගත්තොත් අඹ ගෙඩියේ ඇටේ වටේට ගෙඩියක් තියෙනවා. ඒ කියන්නේ ඇටේ ඵලයකින් ආවරණය වෙලා තියෙනවා. මෙතන එහෙම නැහැ. ඒ නිසා අපි මේගොල්ලන්ට කියනවා විවෘත බීජක ශාක කියලා. ඒ කියන්නේ බීජය පරිසරයට විවෘතයි. හැබැයි දැන් ද්විබීජපත්‍රී සහ ඒකබීජපත්‍රී ගත්තොත් මේගොල්ලන්ගේ බීජ ඵලයකින් ආවරණය වෙලා තියෙනවා. බීජ ඵලයකින් ආවරණය වී ඇත. ඒ හින්දා මේගොල්ලන්ට අපි කියනවා ආවෘත බීජක ශාක කියලා. ආවෘත බීජක. හරි? විවෘත බීජක, ආවෘත බීජක. කොහොම තමයි නම් දෙකෙන්. දැන් පැහැදිලිද? දැන් අපෙන් අහන්නේ විවෘත බීජක ශාකයක් වෙන්නේ මොකක්ද කියලා. විවෘත බීජක ශාකය එක්ක පයිනස්, එහෙම නැත්නම් මඩු. හරි? අවශ්‍ය දෙයක් තියෙනවා නම් සටහන් කරගන්න ප්‍රශ්න අංක ගාවෙන් දාලා. දෙදස් 17 පේපරේ. හරි? දෙවෙනි ප්‍රශ්නේ බලපූර්ණයේ ඒකකය කොමක්ද? බලපූර්ණය කියලා කියන්නේ බලයක් යොදලා වස්තුවක් භ්‍රමණය කිරීමට තියෙන හැකියාව. එතකොට බලපූර්ණය අපි ලබා ගන්නේ බලය වැඩි කිරීම බලයේ යොදන ලක්ෂයේ සිට භ්‍රමණ අක්ෂයට තියෙන ලම්බක දුරෙන්. මේ තියෙන්නේ භ්‍රමණය වෙන අක්ෂය, භ්‍රමණ අක්ෂය බලය යොදන්නේ මේ පැත්තට නම් එතකොට භ්‍රමණ අක්ෂයේ ඉඳලා තියෙන ලම්බක දුර r. හැමතිස්සෙම මේ බලය දුරට ලම්බක වෙන්න ඕනේ. එහෙම වුණොත් එහෙම අපිට බලපූර්ණය ලබා ගන්න පුළුවන් බලය වැඩි කිරීම ලම්බක දුරේ. එතකොට දුර මනින්නේ මීටර වලින්, බලය මනින්නේ නිව්ටන් වලින්. නිව්ටන් සහ මීටර වැඩි වුණාම නිව්ටන් මීටර තමයි බලපූර්ණයේ ඒකකය වෙන්නේ. හරි? අවශ්‍ය දෙයක් තියෙනවා නම් සටහන් කරගන්න. මේකෙම තව එකක් තියෙනවා බල යුග්මයක පූර්ණය කියලා. මතකයිද? සමාන බල දෙකක් ප්‍රතිවිරුද්ධ දිශාවට යොදපුවාම බල යුග්මයක පූර්ණයක් ඇති වෙනවා. එතකොට බල යුග්මයක පූර්ණය සඳහා ප්‍රකාශනය මොකද්ද? බලය වැඩි කිරීම බල දෙක අතර ලම්බක දුර. බල දෙක අතර ලම්බක දුර. එක බලයක විශාලත්වය වැඩි කිරීම බල දෙක අතර ලම්බක දුර. බල යුග්මයක් වෙන්න නම් කොන්දේසි තුනක් තියෙනවා. මොනවද ඒ කොන්දේසි තුන? බල දෙක විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ. දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. එකිනෙකට යම් දුරකින් ක්‍රියා කරන්න ඕනේ. පැහැදිලිද? ඔන්න ඔය කොන්දේසි තුන හරිනම් ඒකට අපි බල යුග්මයක් කියලා කියනවා. බල යුග්මයක් යෙදෙන අවස්ථා සුක්කානමක් කරකැවීම. නේ මෙහෙට මෙහෙම සුක්කානම. හැන්ඩල් එකක් හරවන එක. ස්ක්‍රූප් නියනකින් ඇණයක් ගලවන එක හයි කරන එක. ඔන්න ඔය බල යුග්මයක්. ටැප් එකක් අරින එක නේ. මේ ඇඟිල්ලෙන් මෙහෙට තද කරනවා, මේ ඇඟිල්ලෙන් මෙහෙට. ටැප් එකක් අරින්නේ එහෙමනේ අපි. බල යුග්මයක්. බල දෙකක්. හැම බල දෙකම බල යුග්මයක් නෙමෙයි. ඒ බල දෙක මොනවා වෙන්න ඕනේද? සමාන වෙන්න ඕනේ, ප්‍රතිවිරුද්ධ වෙන්න.
මේවා හරියට දන්නේ නැහැ. මම ඔන්න මතක් කරා. එතකොට දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ 3. පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ 4, දෙවෙනි එකට උත්තරේ 3. මිනිසාගේ නයිට්‍රජනීය බහිස්රාවය සඳහා ප්‍රධාන වශයෙන් දායක වන්නේ. මිනිසාගේ නයිට්‍රජනීය බහිස්රාවයට දායක වෙන්නේ වෘක්ක. උත්තරේ 2. නයිට්‍රජනීය බහිස්රාවය කියන්නේ යූරියා. හරි. සමිනුත් යූරියා පිට වෙනවනේ. හරි ඒක ප්‍රධාන එක නෙමෙයි. යූරියා පිට වෙන්නේ නැත්තේ මොකෙන්ද? වෙනහල් වලින් නෑ. හරිද? දැන් බහිස්රාව ඉන්ද්‍රියක් විදිහට නාසය ලියන්න එපා හොඳේ. නාසය කියන්නේ හිල් දෙකක්. ඒක බහිස්රාව ඉන්ද්‍රිය තමයි වෙනහල්. හරිද? නෑ ඔය ලියනවා ඒක නෙමෙයි. අර එලෝ මෙලෝ කියන්නේ නැතුනම මොකද කියනවා. ෆෑන් එක දාගන්න ඕන. මම අද AC එක දැම්මේ මේක ඇතුලේ කූල් හින්දා. ඊට පස්සේ තව පොඩ්ඩකින් කියනවා ඔයගොල්ලෝ සීතලයි කියලා. අපි මේ තව ටිකක් යද්දි මේකට අර රස්නේ වැඩි වෙනවනේ ටිකක් ඉන්න අමාරු වෙනවනේ අන්න එතකොට දාන්න. හරි. පේපර් එක. හරිනේ 3ට තියෙන්නේ. උත්තර දාන්න. උත්තර දාන්න. එනවනේ නැද්ද? මේ හරියට නම් එනවා. මේ හරියට වගේ වෙන්නේ. හරි. 4 පහත කුමන ද්‍රව්‍ය ජලය සමග මිශ්‍ර කළ විට විෂම ජාතිය මිශ්‍රණයක් ලැබේ. විෂම ජාතිය කියන්නේ මොකද්ද? විෂම ජාතිය කියලා කියන්නේ සමජාතිය කියන්නේ මොකද්ද? සමජාතිය කියලා කියන්නේ අදාළ ද්‍රව්‍ය දෙක ඉතාමත් හොඳින් දිය වෙනවා කියන එක. හරිද? විෂම ජාතිය කියන්නේ ඉතාම හොඳින් දිය වෙන්නේ නැහැ. හරිද? එතකොට සමජාතිය මිශ්‍රණයක ද්‍රාවණයේ පුරාම ඒකාකාර සංයුතියක් තියෙනවා. විනිවිද පෙනෙන ස්වභාවය සමානයි, වර්ණය සමානයි, රස බැලුවොත් රස සමානයි, අංශු ප්‍රමාණය සමානයි හැමතැනම තියෙනවා. විෂම ජාතියේක උඩ අංශු වැඩි, උඩ අංශු අඩුයි, පල්ලෙහාට එන්නේ අංශු ප්‍රමාණය වැඩි, වර්ණය වෙනස්. නේද? විනිවිද පෙනෙන ස්වභාවය වෙනස්. මැටි ටිකක් වතුර දිය කරාම ඒ වගේ නේ. හරි. අන්න ඒ වගේ විෂම ජාතිය මිශ්‍රණයක් අහන්නේ. කොපර් සල්ෆේට්, එතිල් මධ්‍යසාර, සීනි හොඳට දිය වෙනවා. තිරිඟු පිටි දිය වෙන්නේ නැහැ හැබැයි. උත්තරේ 4. බලන්න ඕලෙ වලට අහන්න වටින ප්‍රශ්න නෙමෙයි අහලා තියෙන්නේ. තරම් ලේසි. 5. සෝවායු ශ්වසනයේදී ශක්තිය නිදහස් කරන්නේ මයිටොකොන්ඩ්‍රියාවෙන්. පහත සඳහන් ඔක්සයිඩ් අතුරින් කුමන ඔක්සයිඩය වාෂ්මික වේද? වාෂ්මික ඔක්සයිඩය තමයි මැග්නීසියම් ඔක්සයිඩ් MgO. හරි. ඒක කොහොමද අපි ගන්නෙ? ඔයාලගෙන් ඔක්සයිඩ් ගැන අහුවොත් අහන්නේ තුන්වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඔක්සයිඩ් ගැන විතරයි. තුන්වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය තමයි සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම්, සිලිකන්, ફોස්ෆරස්, සල්ෆර්, ක්ලෝරින්, ආගන්. ඕනේ තුන්වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය. සෝඩියම් හදන ඔක්සයිඩ් එක සෝඩියම් ඔක්සයිඩ්. මැග්නීසියම් හදන ඔක්සයිඩ් එක මැග්නීසියම් ඔක්සයිඩ්. ඇලුමිනියම් හදන එක ඇලුමිනියම් ඔක්සයිඩ් Al2O3, සිලිකන් ඩයොක්සයිඩ්, phosphorus pentoxide P2O5, sulfur trioxide SO3, chlorine oxide Cl2O7, argon oxide එකක් හදන්නේ නැහැ. මොකද එයා නිෂ්ක්‍රීය වායුව. sodium oxide ප්‍රබල බාෂ්මික, magnesium oxide දුබල බාෂ්මික. අවශ්‍ය නම් ලියා ගන්න. මේ කීවෙනි ප්‍රශ්නේද? 6. ඇලුමිනියම් ඔක්සයිඩ් උභය ගුණී, සිලිකන් ඩයොක්සයිඩ් දුබල ආම්ලික,
P2O5 දුබල ආම්ලික. SO3 ප්‍රබල ආම්ලික. Cl2O7 ප්‍රබල ආම්ලික. එතකොට ආවර්තයේ වමේ ඉඳලා දකුණට යද්දි මේ තියෙන වමේ ඉන්න එක්කෙනා මේ ඉන්න දකුණේ ඉන්න එක්කෙනා වමේ ඉඳලා දකුණට යද්දි ආම්ලික ගුණ වැඩි වෙනවා බාස්මික ගුණ අඩු වෙනවා. බාස්මික ගුණ අඩු වේ ආම්ලික ගුණ වැඩි වේ. ඒක කොහෙද ගන්නේ 10 වසරේ 3 වෙනි පාඩමේ අවසාන හරියේ. පිටුවම් කේනම් කියන්න මතක නැහැ. කොහොම හරි අන්තිම හරියේ තියෙනවා මාතෘකාවක්. 3 වෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය සාධන ඔක්සයිඩ් වල ආම්ලික බාස්මික උභයගුණී ස්වභාවය කියලා. මම කියපු දෙයක් කරේ නෑ. ඔයගොල්ලන්ට මම කිව්වා පේපර්ස් වල වැරදි හදා ගන්න, නෝට් ලියා ගන්න, පොඩි පොතක් තියාගන්න කියලා. ඒ කියන්නේ තියරි ලියන පොත නෙමෙයි. වෙන පොඩි පොතක් තියාගන්න කියලා පේපර්ස් කරන්නේ. ඒක තියාගත්තා නම් සක්කාල පේපර් එකේ අංක දැම්මා. 2017 O level ප්‍රශ්න අංක දැම්මා. නෝට් එක ලියාගත්තා. ඒකට අදාළව. දැන් මේ සතිය ඉඳන්වත් මේ වැඩේ කරන්න. විභාගේ පාස් වෙන්න ඕන විද්‍යාවට විතර නෙමෙයි අනිත් ඒවාටත් මේ වැඩේ කරන්නේ. ඉතිහාසයට, සිංහල වලට, ගණන් වලට හැම එකටම ඕනේ. හත්වෙනි ප්‍රශ්නේ ඔයගලෙන් අහනවා මේ තියෙන පටකය මොකක්ද කියලා. රූපේදී ඇති සත්ත්ව පටකය. එතකොට ඔයගලන්ට පේනවා මේ සෛල තියෙනවා. සෛල ටිකක් ගෝලාකාරයි. මධ්‍ය න්‍යෂ්ටියක් තියෙන්නේ. මධ්‍යස්ථ න්‍යෂ්ටියක් තියෙන්නේ. මධ්‍යස්ථ න්‍යෂ්ටියක් එක්ක සෛල ටික තියෙන පටලයක් උඩ. අපි මේකට කියන්නේ පාදස්ථ පටලය කියලා. එතකොට පාදස්ථ පටලයක් මත සෛල පිහිටන්නේ අපිච්චල පටකවල. උත්තරේ 3. 8. බයිසිකල් ඩයිනමෝවක් තුළ සිදුවන ශක්ති පරිවර්තනය. බයිසිකල් ඩයිනමෝවක් තුළ සිද්ධ වෙන්නේ යාන්ත්‍රික ශක්තිය විද්‍යුත් ශක්තිය බවට පත් වෙන එක. යාන්ත්‍රික ශක්තිය කියන්නේ චාලක ශක්තියටයි විභව ශක්තියටයි පොදුවේ කියන නම. එතකොට අපිට චාලක ශක්තිය වෙනුවට ඕන නම් කියත හැකි මොන ශක්තිය කියලාද? යාන්ත්‍රික ශක්තිය කියලා. ජීවීන් තුළ සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරන ඒවට අපි කියනවා එන්සයිම කියලා. එන්සයිම. හරි එන්සයිම. කරේ නැද්ද? කරේ නේද? හරි. ජෛව රසායනික ප්‍රතික්‍රියාව උත්ප්‍රේරණය කරන ඒවාට අපි කියන්නේ මොනවා කියලාද? එන්සයිම. හරි. ඔයා දන්නේ එන්සයිම කීපයක් කියන්නේ? ඇමයිලේස්. ඇමයිලේස් කියන එන්සයිමේ මතකයිද? පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් කිරීමේ වේගය වැඩි කරා. කේටේ තිබුණ ඇමයිලේස් ටයිලින් එතකොට පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් කරා. මොකේදී? තව ආමාශයේදී තිබුණ පෙප්සින් කියලා එන්සයිමයක්. එතකොට පෙප්සින් වලින් ප්‍රෝටීන පොලිපෙප්ටයිඩ් බවට පත් කරා. පොලිපෙප්ටයිඩ් ශුද්ධාන්ත්‍රයේදී පෙප්ටිඩේස් කියන එන්සයිමෙන් ඇමයිනෝ අම්ල බවට පත් කරා. නේද? ලිපිඩ මේදම්ල සහ ග්ලිසරෝල් බවට පත් කරා. ලයිපේස් කියන එන්සයිම. ඔය එන්සයිම ලිස්ටයක් කියාගෙන යන්න පුළුවන් අපිට. ඒවයින් කරන්නේ ප්‍රතික්‍රියාවක් මොනවා කරන එකද? උත්ප්‍රේරණය කරන එක. වේගය වැඩි කරන එක. හැබැයි යා ප්‍රතික්‍රියාවට සහභාගී වෙනවද? සහභාගී වෙනවා. සහභාගී වෙන්න නැත්නම් උත්ප්‍රේරණය කරන්න බෑ. සහභාගී වෙනවා. ප්‍රතික්‍රියාවදී වැය වෙන්නේ නැහැ හැබැයි. වැය වෙන්නේ නැතුව ඉතිරි වෙනවා. මං කිව්වේ එන්සයිමයක් කියන්නේ හැමතිස්සෙම කපුවෙක් කියලා හිතන්න. දැන් කපුව කසාදේ බන්දල ඉවර වෙලා එතනින් අයින් වෙනවා මිසක් අර ජෝඩුවත් එක්ක පවුල් කන්න යන්නේ නැහැ නේ කපුව. තේරුණා? බැඳුව අයින් වුණා. ඊට පස්සේ ආපහු වෙන කපල් එකක් සෙට් කරනවා. ඒ දෙන්න බැඳලා ඉවරනම ආයි යනවා. වෙන කපල් එකක් සෙට් කරනවා. එන්සයිමයක් ඒ වගේ. හරිද? හරි. 9. ජීවීන් තුල සිදුවන ඒක කිව්වනේ 10. බල යුග්මයක් ක්‍රියා කරන්නේ පහත කුමන අවස්ථාවේද? බල යුග්මයක් ක්‍රියා කරන්නේ ස්ක්‍රූප්පු නියනක් මගින් නැණයක් ගැලවීමේදී. උත්තරේ 2. Al3+ වල තියෙන ඉලෙක්ට්‍රෝන ගාන 11. ඇලුමිනියම් 3+ වල තියෙන ඉලෙක්ට්‍රෝන ගාන. සාමාන්‍ය ඇලුමිනියම් පරමාණුවක් කියන්නේ 13යි. එතකොට 2යි 8යි 3යි. 3+ කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන 3ක් ඉවත් වෙලා. ඉලෙක්ට්‍රෝන 3ක් ඉවත් වුනහම 2යි 8යි. එතකොට ඉලෙක්ට්‍රෝන 10යි. ඉලෙක්ට්‍රෝන 10යි. හැබැයි ප්‍රෝටෝන සංඛ්‍යාවට මුකුත් වෙන්නේ නැහැ. ප්‍රෝටෝන 13. මොකද මෙයාගේ පරමාණු ක්‍රමාංකය කියන්නේ ප්‍රෝටෝන ගාන. හරි. ඉලෙක්ට්‍රෝන ගාන හරහා ප්‍රෝටෝන ගාන 10යි 3යි. එතකොට උත්තරේ 1. 11ට 1. හරි.
සීග්‍රේන් යන් අපි ට්‍රිටියම් සමස්ථානිකය. දන්නවා අයියල මල්ලිල තුන් දෙනෙක් ඉන්නවා හයිඩ්‍රජන්ට. හයිඩ්‍රජන් 1 1 ප්‍රෝටියම්, හයිඩ්‍රජන් 1 2 ඩියුටීරියම්, හයිඩ්‍රජන් 1 3 ට්‍රිටියම්. මේ තුන් දෙනාගේම පරමාණුක ක්‍රමාංකය සමානයි, ස්කන්ධ ක්‍රමාංකය වෙනස්. පරමාණුක ක්‍රමාංකය සමාන, ස්කන්ධ ක්‍රමාංකය වෙනස්. එකම මූලද්‍රව්‍යයේ වෙනස් පරමාණු වලට අපි සමස්ථානික කියලා කියනවා. හරිද? ඒක මෙන්නේ ට්‍රිටියම්, ඩියුටීරියම්, ප්‍රෝටියම්. අවශ්‍ය නම් නම් ලියා ගන්න. මෙහෙම එක්කෙනෙක් නැහැ. ඒක පචයක්. හතරවෙනි උත්තරේ පචයක්. මේ ප්‍රෝටියම්, ඩියුටීරියම්, ට්‍රිටියම්. මේ තුන් දෙනා හයිඩ්‍රජන් වල සමස්ථානික. ඔක්සිජන් වල සමස්ථානික දෙකක් තියෙනවා. ඔක්සිජන් 816 මේක තමයි සාමාන්‍යයෙන් අපේ වායු ගෝලයේ වැඩි හරියක් තියෙන එක. ඔක්සිජන් 818. මේක අඩුවෙන් තියෙන්නේ. කාබන් සමස්ථානික තුනක් තියෙනවා. 612, කාබන් 613, කාබන් 614. මේ දෙන්න ගොඩක් අඩුයි. මෙයා තමයි බහුලවම අපේ පරිසරයේ ඉන්නේ. ක්ලෝරින් සමස්ථානික දෙකක් තියෙනවා. ක්ලෝරින් 1735, ක්ලෝරින් 1737. මෙන්න අපිට සිලබස් එකේ හම්බ වෙන සමස්ථානික ටිකක්. අවශ්‍ය නම් උදාහරණ දෙලා තියාගන්න. හරි 13 සුළඟමගින් යාත් වීම සඳහා හොර ශාකයේ බීජ පහත කුමන අනුවර්තනය දරයිද? තටු තියෙනවා. දැකලා තියෙනවනේ අර හොර ඇටේ තටු තියෙනවා මෙහෙම කර කර ගියා. හරි උත්තර 1 13ට 1 14 එක්තරා සහසංයුජ සංයෝගයක් ජලය තුළදී ඔන්න දැන් ඔය වගේ ප්‍රශ්නයක් දෙනකොට ටක් ගාලා සහසංයුජ සංයෝගයක් කියන එක යටින් ඉරක් ගහ ගන්න. ප්‍රශ්නේ කියවන ගමන් ඉර ගහ ගන්න. හරිද? ජලය තුළදී ඊළඟට ඉර ගහ ගන්නකොට පූර්ණ ලෙස අයනීකරණය වේ. සහසංයුජ සංයෝගයක් තියෙනවලු ජලයේදී පූර්ණ අයනීකරණය වෙනවා. අපි දන්නවා පූර්ණව අයනීකරණය වෙන්න නම් ඒක මෙන්න මේ වර්ග දෙකෙන් එකක සංයෝගයක් වෙන්න ඕනේ. එක්කෝ අයනික සංයෝගයක් වෙන්න ඕනේ. අයනික සංයෝගයක් වෙන්න උදාහරණයක් සෝඩියම් ක්ලෝරයිඩ්. මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා සෝඩියම් ක්ලෝරයිඩ් ජලයේදී සෝඩියම් ධන අයන වලටයි ක්ලෝරින් ඍණ අයන වලටයි වෙන් වෙලා තියෙන්නේ. සෝඩියම් ක්ලෝරයිඩ් කියලා සංයෝගයක් නැහැ. එහෙම නැත්නම් මෙහෙම එකක් වෙන්න ඕනේ. ප්‍රබල අම්ලයක් වෙන්න ඕනේ. දැන් උදාහරණයක් HCl. HCl ජලයේදී කවදාකවත් HCl අණුවක් විදිහට ඉන්නේ නැහැ. HCl ඉන්නේ හයිඩ්‍රජන් ධන අයනයි ක්ලෝරින් ඍණ අයනයි විදිහට. හරිද? ඕන ආ පිටිපස්සේ මම කොට යන්න පුළුවන්. පුළුවන් මේක ඕනේ නැහැ නේද ඔයගොල්ලන්ට? හරි. මේ මේස මොච්චර හොඳද කියනවා නම් ප්‍රොජෙක්ටරේ තරම්වත් පළල නැහැ මේස. එහෙනම් මම මේස දෙකක් ලං කරලා ප්‍රොජෙක්ටරේ දීප්පේ 10 පන්ති. හරි. මම කීකේ හිටියේ මෙයා අයනීකරණය වෙන්න නම් ජලයේදී එක්ක අයනික සංයෝගයක් වෙන්න ඕනේ නැත්නම් ප්‍රබල අම්ලයක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ප්‍රබල බස්මයක් වෙන්න ඕනේ. මෙයා ප්‍රබල බස්මයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ. දැන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ජලයේදී සෝඩියම් ධන අයන වලටයි OH ඍණ අයන වලටයි වෙන් වෙලා ඉන්නේ. මේවා අපි අම්ල බස් පාඩමේදී කතා කරානේ. මතකයිනේ. නෝට් එකකුත් මේ විදිහටම ලිව්වා. හරි. දැන් බලමු මේ කැටගරි තුනෙන් එකකට හරි වැටෙන එකක් තියෙනවද කියලා. පළවෙනි එක්කෙනා. පළවෙනි උත්තරේ NH4OH. NH4OH කියලා කියන්නේ දුබල බස්මයක්. ඇමෝනියා කියලා කියන්නේ. NH4OH. මේ තමයි ඇමෝනියා. එහෙම නැත්නම් ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ්. මෙයා දුබල බස්මයක්. එතකොට මෙයා මේ විදිහට විඝටනය වෙන්නේ නැහැ. හරි 17. අපි යන්නේ 14 වෙනි ප්‍රශ්නේ. හරි. එතකොට පළවෙනි උත්තරේ හරියන්නේ නැහැ. ඒක තේරුණාද? හරි. ආයෙ බලමු 4 වෙනි උත්තරේ. 4 වෙනි උත්තරේ තියෙන්නේ H2CO3. මේ තියෙන්නේ කාබොනික් අම්ලය. මෙයා දුබල අම්ලයක්.
එහෙනම් මෙයා ගැලපෙන්නේ නැහැ අපේ කතා බහට. එහෙනම් දෙවෙනි උත්තරේ හෝ තුන්වෙනි උත්තරේ වෙන්න ඕන. දැන් තුන්වෙනි උත්තරේ තියෙන කොපර් සල්ෆේට්. තුන්වෙනි උත්තරේ කොපර් සල්ෆේට්. කොපර් සල්ෆේට් කියන්නේ අයනික සංයෝගයක්. එතකොට එයා ජලයේදී කොපර් ධන 2 අයනයි සල්ෆේට් ඍණ 2 අයනයි විදිහට වෙන් වෙනවා. හරිද? ජලයේදී. දැන් මේවා ඔයගොල්ලන්ට බලපු ගමන් වෙන් කරන්න පුළුවන් මේ මෙතනින් වෙන් කරන්න. ධන 2 ඍණ 2. හරි? දැන් මේ සූත්‍ර ලියන්න පුළුවන් නේ සල්ෆේට් කියන අයනේ ආරෝපණයේ ඍණ 2 බව මතක තියෙන්න ඕනේ ඉතින්. මතක නැත්නම් මේක කරන්න බෑ. මෙයා ඍණ 2 නම් මෙයා ධන 2 වෙන්න බෑ බැලන්ස් වෙන්න. එහෙමයි මම ලිව්වේ. හරිද? එතෙන් ඒතකොට උත්තරේ 3ද? නෑ මෙතන කියන්නේ සහ සංයෝජක කියලා. එහෙනම් අයනික සංයෝගයක් වෙන්න බෑන උත්තරේ 2 වෙන්න ඕන. හරි. ඒක තේරුණාද? පහළව මිනිස් සිරුර තුළ ග්ලූකගන් හා කැල්සිටෝනින් ශ්‍රාවය කරන අන්තරාසර්ග ග්‍රන්ථි. ග්ලූකගන් ශ්‍රාවය කරන්නේ අග්න්‍යාශය මගින්. කැල්සිටෝනින් ශ්‍රාවය කරන්නේ තයිරොයිඩ් ග්‍රන්ථිය මගින්. එතකොට උත්තරේ 1. තයිරොයිඩ් ග්‍රන්ථියෙන් ශ්‍රාවය කරන දෙන්නෙක් ඉන්නවා. කවුද? කැල්සිටෝනිනුයි තයිරොක්සිනුයි. 16. පොටෑසියම්, කැල්සියම් හා ලෙඩ් යන එක් ලෝහ නිස්සරණය කිරීම සඳහා යොදා ගැනීමට වඩාත්ම සුදුසු ක්‍රමය දැක්වෙන වර්ණය වගුවෙන් තෝරන්න. හරි. මොකද උත්තරේ? 16 වෙනි ප්‍රශ්න. මොකද උත්තරේ ගැහුවේ? 4 යවුවනම් හරි. ඒ කියන්නේ සක්‍රියතා ශ්‍රේණිය මතකයි. සක්‍රියතා ශ්‍රේණිය මතකයි. සක්‍රියතා ශ්‍රේණිය අනුව තමයි ඕක බලන්න ඕනේ. හරිද? මම අර කවියකුත් කියලා දුන්නේ පොට්ටසෝමා කියලා. කැමති නම් ඒකෙන් මතක තියාගන්න කියලා කිව්වේ. පොට්ටසෝමා කැලේ මැරිලා. හරි. ඇලිසා තුන් දෙනෙකුටම කියලා. තුන් දෙනා කියන්නේ තුත්තනාග. ඒ කියන්නේ සිම්පල් කියන නම. හරි. යකඩ ටින් එක ඊයම් හලලා හයිඩ්‍රජන් තට්ටේ මල්ලිගේ මර්කරි රිදි පැලිලා ප්ලැටිනම් කොච්චරද ගොඩාක්. ඔන්න සක්‍රියතා ශ්‍රේණිය. මේ සක්‍රියතා ශ්‍රේණිය ඉහළින් ඉන්න ලෝහ පොළොවෙන් නිස්සරණය කරලා ගන්න අපිට ප්‍රබල විද්‍යුත් විච්ඡේදන ක්‍රම අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ කරන්ට් එක පාවිච්චි කරන්න වෙනවා මෙයාලව නිස්සරණය කරන්න පොළොවෙන් වෙන් කරලා ගන්න. විද්‍යුත් විච්ඡේදනය අවශ්‍ය වෙනවා. හැබැයි මේ මධ්‍යස්ථ සක්‍රියභාවයෙන් යුතු ලෝහ නිස්සරණය කරගන්න ඔක්සිහරණ ක්‍රම ප්‍රමාණවත්. ඔක්සිහරණය කිව්වේ හීමටයිට් Fe2O3. මේ තියෙන යපස් වල තියෙන ප්‍රධාන සංඝටකයනේ. හීමටයිට් වලට ඔක්සිහාරකයක් දානවා අපි කාබන් මොනොක්සයිඩ් කියලා. මම දැන් වචන ගොඩක් කිව්වා. ඔක්සිහාරකයක්. ඔක්සිහාරකය කියන්නේ මොකද්ද? කාව හරි කෙනෙක් ඔක්සිහරණය කරනවා. ඔක්සිහරණය කරනවා කියන්නේ එයාගෙන් ඔක්සිජන් උදුරගෙන යනවා. හරිද? දැන් කාබන් මොනොක්සයිඩ් කියන්නේ කාබන් ඩයොක්සයිඩ් එක්ක සංසන්දනය කරොත් ඔක්සිජන් එකක් මදි කෙනෙක්නේ. එතකොට කාබන් මොනොක්සයිඩ් හැමතිස්සෙම try කරන්නේ කාගෙන් හරි ඔක්සිජන් එකක් කරන් කාබන් ඩයොක්සයිඩ් හදන්න. එහෙනම් මදිනේ. මදි හින්දා කාගෙන් හරි උස්සයි යන්න තමයි බලන්නේ. එතන දැන් හීමටයිට් වල ඔක්සිජන් තියෙනවා ඇති වෙන්නේ. කාබන් මොනොක්සයිඩ් මොකද කරන්නේ? හීමටයිට් වලින් ඔක්සිජන් ටික ඉල්ලගෙන එතකොට හීමටයිට් වල ඔක්සිජන් අයින් වුණාම එයා යකඩ බවට පත් වෙනවා. කාබන් මොනොක්සයිඩ් ඔක්සිජන් ටික ගත්තාම කාබන් ඩයොක්සයිඩ් බවට පත් වෙනවා. තේරුණාද? ඔන්න ඔක්සිහරණයට උදාහරණයක්. මේ ධාරා උෂ්ණක යටතේ හීමටයිට් වලින් ජල යකඩ හදාගන්න විදිහ. හරි. ඊට පස්සේ මේ තියෙන්නේ බොහෝම සක්‍රියභාවයෙන් අඩු කාත් එක්කවත් ප්‍රතික්‍රියා කරන්නේ නැති කොහොම අහිංසක තැම්පත් ලෝහ ටිකක් මේගොල්ලන්ම හොදලා පිහදාලා වේලට කරලා ගන්න පුළුවන්. හරිද? ඒකට අපි කියන්නේ සරල භෞතික ක්‍රම කියලා. ඒ කියන්නේ දැන් රත්තරන් එහෙම කෙලින්ම පොළවේ තියෙන රත්තරන් කැලි පිහදාලා ගල්ලා ගත්ත හැකි මඩ ටික හොදලා. ලොකු වෙන් කිරීමේ මේවාක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. අවශ්‍ය දෙයක් තියෙනවා නම් ලියා ගන්න. දැන් මම කියනකම් ඉන්න එපා. මම කියනකොටම ඔයාලා ලියාගෙන යන්න. ඕන දේවල් නෝට් ඩවුන් කරගන්න. හරිද?
වලට ටර්ම් ටෙස්ට් පටන් ගත්තා නේද? දැන් කොහොමද තත්ත්වය දැන් තිබිච්ච අවුලක් නැහැ. බුද්ධ ආගම එහෙම ලිව්වද ඇටි හැදෙන්නේ. මේ ප්‍රතික්‍රියාව තුලනය කරලා ලියන්න ඕනේ. දැන් මේ යකඩ නිස්සරණය කරද්දී හීමටයිට් වල, ඒ කියන්නේ ලෝපස් වල හීමටයිට් විතරක් නෙවෙයි තියෙන්නේ. තව තියෙනවා සිලිකා තියෙනවා, ඇලුමිනා තියෙනවා, වැලි අපද්‍රව්‍ය වැලි තියෙනවානේ. එතකොට ඒවත් යකඩ වලට මිශ්‍ර වෙනවා. ඒවා අයින් කරන්න ලෝබර හදනවා. කොහොමද ලෝබර හදන්නේ? මම දැන් මේ ධාරා උෂ්ණකය ගැන කියන්නේ. සිලිකා, ඇලුමිනා මේවා අපද්‍රව්‍ය විදිහට ලෝපස් වල තියෙනවා. Al2O3. මේවත් එක්ක කැල්සියම් ඔක්සයිඩ් ප්‍රතික්‍රියා කරනවා. කැල්සියම් ඔක්සයිඩ් ප්‍රතික්‍රියා කරපුවාම මෙතන කැල්සියම් සිලිකේට් හැදෙනවා. CaSiO3. මෙතනින් හැදෙනවා CaAl2O4. කැල්සියම් සිලිකේට්, කැල්සියම් ඇලුමිනේට්. මෙන්න මේ දෙන්නට තමයි අපි ලෝබර කියලා කියන්නේ. ලෝබර යකඩත් එක්ක මිශ්‍ර වෙන්නේ නැහැ. හේතුව ලෝබර වල ඝනත්වය අඩුයි. ඒ නිසා ලෝබර යකඩ මත පිට පාවෙන නිසා කොහොම ලේසියෙන් ඉවත් කරලා දාන්න පුළුවන්. හරි. ධාරා උෂ්ණකයක් සාමාන්‍ය සෙල්සියස් අංශක 1000ත් 1900ත් අතර උෂ්ණත්වයක තමයි ක්‍රියාත්මක වෙන්නේ. මීටර 60ක් විතර උස උඳුනක් ඔය අපි කතා කරා. මතකයිද ඔන්න මම සින්සින් ගාලා කියාගෙන ගියා. මම පොතක්ක බලන්න නැතුව කිව්වේ හොඳේ. තේරෙනවනේ ඒ ගහන්න වතුර වගේ තියෙනවා නම් ඉතින් ඒක ආයේ නැති වෙන්නේ. හරි 17 තිරස් බිමක් මත A ලක්ෂයට නැගෙනහිරින් B ලක්ෂයේද B ලක්ෂයට උතුරින් C ලක්ෂයේද පිහිටයි. දැන් උතුර දකුණ මාරු කරගත්තොත් වැඩි ඉවරයි. හරිද? කූඹියෙක් A ඉඳලා B ට හා B සිට C ට සරල රේඛීය මාර්ග ඔස්සේ A සිට C ට ගමන් කළේය. AB 3යි BC 4යි නම් මෙම ගමනේ කූඹියාගේ විස්ථාපනය කීයද? ඈ? කීයද? 7යි. 5යි. කොහොමද 5ක් ගන්නේ? ඔව් මම හිතන්නේ මේ පීසිස් කරලා මැරිච් එකේ තමයි කූඹියක් වෙලා තියෙන්නේ. ඒ හරියටම ගිහිල්ලා තියෙනවා. A ලක්ෂය කියලා එකක් තියෙනවා 17 වෙනි ප්‍රශ්නේ. A ලක්ෂය කියලා එකක් තියෙනවා. ඒකේ නම් B වලට ගිහිල්ලා තියෙනවා මීටර 3ක්. ඊට පස්සේ B වලින් නම් ආපහු C වලට ගිහිල්ලා තියෙනවා උතුරු පැත්තට මීටර 4ක්. අපෙන් අහන්නේ A වලින් ඉඳලා C වලට විස්ථාපනය. ඒ කියන්නේ කෙලින් දුර. මේක 3යි 4යි නම් 5යි. පයිතගොරස් ත්‍රිකෝණ. ආදන්න දෙයක්වත් නැහැ. උත්තරේ 2. 17ට 2. 18 මොකක් වෙන්න පුළුවන්ද? x කවුද? x මොකද උපකරණය? දර්පණයක් නම් වෙන්න බෑ. මොකද දර්පණයක කවදාකවත් තාත්වික ප්‍රතිබිම්බයක් ලබා ගන්න බෑ. දැන් මේ තිරයකට ප්‍රතිබිම්බය ඇවිල්ලානේ තියෙන්නේ. 18 වෙනි ප්‍රශ්නේදී. හරිද? එතකොට දර්පණය කියන උත්තර දෙක අයින් කරලා දාන්න. දර්පණය අයින් කරාම කාච දෙකක් තියෙන උත්තර වලට 3යි 4යි. එතකොට අවතල කාචයක්ද උත්තල කාචයක්ද? දැන් ඔයාලට මතක් වෙන්න ඕනේ ටක් ගාලා අවතල කාචයකින් කවදාකවත් තාත්වික ප්‍රතිබිම්බයක් හදා ගන්න අපිට බෑ. එහෙනම් උත්තල කාචයක් තමයි උත්තරේට එන්නේ. උත්තරේ 4. 18ට 4. දානමේ තරංග සම්බන්ධයෙන් පහත දී ඇති කුමන ප්‍රකාශය සත්‍ය වේද? සම්පීඩන හා විරලන සහිතව තීරයක් තරංග ප්‍රචාරණය වේ. තීරයක් තරංගයක් කියන්නේ සම්පීඩන විරලන විදිහට යන එකක් නෙමෙයි. මොනවාද? ශීර්ෂ නිම්න. ශීර්ෂ නිම්න. එහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. අපෙන් අහන්නේ සත්‍ය එක. තීරයක් තරංගයක ශීර්ෂයක් හා නිම්නයක් අතර දුර තරංග ආයාමයට සමාන වේ. බැලුව බැලමට නම් හරිය කියලා තේරෙනවා. නමුත් ටිකක් හොඳට කල්පනා කරලා බැලුවොත් ශීර්ෂයකුයි නිම්නයකුයි අතර දුර තරංග ආයාමය නෙමෙයි. එක්ක ශීර්ෂ දෙකක් අතර දුර. එහෙම නැත්නම් නිම්න දෙකක් අතර දුර තමයි තරංග ආයාමය වෙන්නේ. ඒ අනුව දෙවෙනි ප්‍රකාශයත් වැරදි. 3. යාන්ත්‍රික තරංග ප්‍රචාරණය සඳහා මාධ්‍යයක් තිබීම අත්‍යවශ්‍ය නොවේ. අත්‍යවශ්‍ය වේ තියෙන්න ඕනේ. එහෙනම් 3ක් වැරදි. එහෙනම් 4 තමයි. 20.
මුහුදු ජලයේ ලුණු නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලියේදී පළමුවන හා තුන්වන තටාකවලදී අවක්ෂේප වන ලවණ පිළිවෙල. තුන්වෙනි තටාකයේදී අනිවාර්ය තටාක තුනයි තියෙන්නේ. මොනවාද තටාක තුන? නොගැඹුරු විශාල තටාකය, මධ්‍යස්ථ තටාකය, කුඩා තටාකය. එතකොට නොගැඹුරු විශාල තටාකයේදී අවක්ෂේප වෙන්නේ කැල්සියම් කාබනේට්. කැල්සියම් කාබනේට් අවක්ෂේප වෙනවා. තුන්වෙනි තටාකයේදී අවසාන වශයෙන් අවක්ෂේප වෙනවා සෝඩියම් ක්ලෝරයිඩ්. උත්තරේ 1. මම ඔයගලන්ට කිව්වා මේවා ජල ද්‍රාව්‍යතාව මතක තියාගන්න කියලා. පළවෙනි තටාකයේදීම අවක්ෂේප වෙනවා කියන්නේ මෙයා වතුරේ දිය වෙන්න කැමතිද නැද්ද? පළවෙනි තටාකයේදීම අවක්ෂේප වෙලා යනවා. ඈ? කැමති නෑ. කැමති නැති හින්දා නෑ අවක්ෂේප වෙන්නේ. හරි. අන්තිම තටාකේ වෙනකම්ම ඉන්නවා කියන්නේ. ඉන්න බැරි කමට යනවා. කවුද? හොඳටම දිය වෙන කෙනෙක්. එහෙනම් තේරුණාද? ඉක්මනටම අවක්ෂේප වෙනවා කියන්නේ ජල ද්‍රාව්‍යතාව ගොඩක් අඩුයි කියන එක. අවක්ෂේප වෙන්නේ අන්තිමට කියලා කියන්නේ ජල ද්‍රාව්‍යතාව ගොඩක් වැඩි කියන. තේරුණාද? ඒතකොට ද්‍රාව්‍යතාව ඔය පිළිවෙල ලියන්න පුළුවන්. මම දැන් නෝට් එකේ මම දුන්නා මේ පිළිවෙල. මම කිව්වා ලියාගන්න කියලා. අහයි කියලා. බලන්න ඒක ගිහිල්ලා හොඳේ. ඒතකොට 20ට උත්තරේ 1. 21 ආහාර දාම 4ක් දීලා තියෙනවා. මට කියන්න හොඳම කාර්යක්ෂම ආහාර දාමය මොකද්ද? 1 ආහාර දාමයේ කෙටි වෙන්න කාර්යක්ෂමතාව වැඩි. ඒක මතක තියාගන්න. මොකද ආහාර දාමය ගොඩාක් දික් වෙනකොට ළමයි ඒ ආහාර දාමයේ එක පුරුකක ඉඳන් අනිත් පුරුකට යන ශක්ති ප්‍රමාණය අඩුයි. හරිද? තේරුණා නෑ කියුවේ. දැන් මේ ගන්නකො. මම මේ සරල උදාහරණයක් ගන්න. කනකොළ. හරක. මිනිසා. ආහාර දාමයක් ගන්න ඕන. ඒ කියන්නේ හරක තනකොළ කනවා අපි හරකව කනවා. දැන් එතකොට මේ තනකොළ හදනවා නම් ජූල් 100ක ශක්තියක්. අපි නිකන් හිතමු තනකොළ ප්‍රභා සංශ්ලේෂණය කරලා ශක්තිය නිපදවනවානේ ආහාර නිපදවනවානේ. ඒ ආහාර වලනේ ශක්තිය ගබඩා වෙලා තියෙන්නේ. එතකොට මෙයාගෙන් ජූල් 100ක ශක්තියක් අපි හිතමු හරක මේ තනකොළ ටික කාලා ලබා ගත්තා කියලා. දැන් හරකගේ ඇඟ ඇතුළට කොච්චර ශක්ති ප්‍රමාණයක් යනවද? ජූල් 100ක් යනවා. ඇඟ ඇතුළට ජූල් 100ක් යනවා. හැබැයි දැන් මේ හරක බහිස්රාවය කරන්න. හුස්ම ගන්න. එයාගේ ඇඟ ඇතුලේ සෛලවල ක්‍රියාකාරීත්වය, මල ද්‍රව්‍ය පිට කරන්න. ඔය හැම එකටම මේ ශක්තිය නේද වැය කරන්නේ. ඔයගොල්ලෝ දන්නවද අපේ ශරීරයේ ක්‍රියාවලිය සඳහා අපි මේ ගන්න ශක්තියෙන් 90%ක් වැය කරනවා. ඒ කියන්නේ මේ 100න් ජූල් 90ක්ම හරකගේ දේහ ක්‍රියාවලිය වලට තමයි වැය වෙන්නේ. එතකොට හරකගේ දේහ පටක ඇතුලේ ගබඩා වෙන ශක්තිය කොච්චරද? ජූල් 10යි. ජූල් 10යි ගබඩා වෙන්නේ. දැන් අපි හරක් මස් කෑවොත් අපේ ඇඟ ඇතුලේ යන්නේ ජූල් 10යි නේ. දැන් හිතන්නකෝ අපිටත් කවුරු හරි හිටියයි කියලා විලෝපිතේ. එතකොට අපිව කන එකාට යන්නේ මේකෙනුත් 10න් එකක් නේ. එකයි. එතකොට එයාව කන තව එක්කෙනෙක් හිටියොත් 0.1යි. ඒ ඔයගලන්ට තේරෙනවද ආහාර දාමයේ දික් වෙන්න අන්තිම පුරුක් වලට එන ශක්ති ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ හින්දා ආහාර දාමයක් උපරිම හොඳම පර්ෆෝමන්ස් එකකින් වැඩ කරන්නේ පුරුක් තුනකදී. පහකට සීමා වෙනවා. ඊට එහා ඉන්න ආහාර දාමයක් යන්නේ නැහැ. තේරුණාද? උපරිම ගියොත් 5. ඒ හින්දා උත්තරේ 1. මම ඔය කියලා දුන්නේ 15 වෙනි පාඩමේ එන කරුණක්. ඒක මතක තියෙන්න ඕනේ. 22. හරි. 22ට උත්තරේ මොකක්ද? ග්ලූකෝස් ද්‍රාවණයක සංයුතිය ස්කන්ධය හා පරිමාව ඇසුරින් ඝන ඩෙසිමීටරයට ග්‍රෑම් 90යි. ග්ලූකෝස් ද්‍රාවණයේ සාන්ද්‍රණය කොපමණද? What is the concentration of glucose solution? මොකද උත්තරේ? 2. හදලා බලමු එනවද කියලා. දැන් මේක හැදුවේ නැත්තම් වැරදුනා නම් හරි කමන්නේ කොහොම හරි හදාගන්න. දැන් අපිට දීලා තියෙනවා ග්ලූකෝස් ද්‍රාවණයේ පරිමාවට ස්කන්ධය දරන අනුපාතය ඝන ඩෙසිමීටරයට ග්‍රෑම් 90යි කියලා. මේකේ තේරුම මොකද්ද? මේකේ තේරුම තමයි ග්ලූකෝස් දීලා තියෙන ද්‍රාවණයේ ඝන ඩෙසිමීටර එකක් ගත්තොත් ඒකේ තියෙන්නේ ග්ලූකෝස් ග්‍රෑම් 90යි කියන එක. හරි. ඒකේ ග්ලූකෝස් ග්‍රෑම් 90ක් තියෙනවා කියන එක තමයි තේරුම. දැන් අපි ග්ලූකෝස් ග්‍රෑම් 90ක් ඇතුලේ තියෙන මවුල ගාන හොයමු. කොහොමද මවුල ගාන හොයන්නේ? මවුල ගණන සමානයි ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. ග්ලූකෝස් ස්කන්ධය කොච්චරක් තියෙනවා කිව්වද? ග්‍රෑම් 90ක් තියෙනවා. ග්ලූකෝස් වල මෞලික ස්කන්ධය 180යි ග්‍රෑම් මවුලයට. ඒක දත්තයක් විදිහට දීලා තියෙනවා. ග්‍රෑම් වලට ග්‍රෑම් කැපෙනවා, බිඳුවට බිඳුව කැපෙනවා. එතකොට මෙතනින් එනවා 0.5 මවුල. MOL ඍණ එක ඉරෙන් උඩට ගියාම මෝල් වෙනවා. එතකොට
මවුල 0.5යි. මවුල 0.5යි. ඒ කියන්නේ ග්ලූකෝස් ග්‍රෑම් 90ක් ඇතුලේ මවුල 0.5ක් තිබ්බා. ඝන ඩෙසිමීටරයක් ඇතුලේ ග්ලූකෝස් ග්‍රෑම් 90යි. හෙවත් මවුල 0.5යි. එම නිසා ඝන ඩෙසිමීටරයක් ඇතුලේ කොච්චර මවුල තිබුණාද? 0.5යි මවුල. එම නිසා සාන්ද්‍රණය සමානයි 0.5යි mol dm ඍණ 3. මේක මෙච්චර හදන්න දෙයක් නැහැ. සබ්ජෙක්ට් එක දන්න මිනිස්සයා ග්‍රෑම් 90 දැක්ක ගමන් මේක භාගයයි කියලා තේරෙනවා. හරි අවශ්‍ය නම් හදාගන්න. 23 න්‍යෂ්ටික අම්ල වල කාර්යයක් නොවන්නේ පහත කවරක්ද? න්‍යෂ්ටික අම්ල කියලා කියන්නේ කොහොමද පැන කෝක් කරගෙන පොඩ්ඩක් වෙලා ඒ සීතල වෙලා ඉන්න. හරි. ඉතලා කියන්න බෑ ඒක. න්‍යෂ්ටික අම්ල වල කාර්යයක් නොවන්නේ දේහ උෂ්ණත්වය පවත්වාගෙන යනවා. උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 1000 1900 පරාසය තුළ කාබන් මොනොක්සයිඩ් වායුව සමග හීමටයිට් ක්‍රියාකලයට ලැබෙන අවසාන ඵල යකඩ හා කාබන් ඩයොක්සයිඩ්. උත්තරේ 1. මම කලින් ඔක ලිව්වා සමීකරණය 24ට 1. හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මම කියන එක මෙහෙම වෙන දාර්ශනිකයි වගේ පිළි අරගෙන යන්න එපා. මිනිසාගේ ශුද්ධාන්ත්‍රයේ පිහිටි අංගුලිකාවල ඇති රුධිර කේශනාලිකා මගින් අවශෝෂණය කර නොගන්නේ පහත සඳහන් කුමන ජීර්ණ අන්තකලයේද? හරි. මම ඔයගලන්ට ටියුට් එකේ දාලා දුන්නා ශුද්ධාන්ත්‍රයේ තියෙන කේශනාලිකාවල මොනවද උරාගන්නේ? ඊට පස්සේ ශුද්ධාන්ත්‍රයේ තියෙන පයෝලස නාලිකාවල මොනවද උරාගන්නේ කියලා. හරිද? මතකයි නේද අංගුලිකාවක් ඇතුලේ තියෙනවා වසාවාහිනී පද්ධතියෙන් එන වසා පද්ධතියෙන් එන පයෝලස නාලිකාව කියලා එකක්. මේ පයෝලස නාලිකාව ඇතුළේ තමයි මේදාම්ල සහ ග්ලිසරෝල අවශෝෂණය වෙන්නේ. මේක වටේ තියෙනවානේ රුධිර කේශනාලිකා ජාලය. මේක වටේ තියෙන රුධිර කේශනාලිකා ජාලයට තමයි ප්‍රෝටීන් නෙමෙයි ඇමයිනෝ ආම්ල ඊට පස්සේ එතනින් එහාට ගියාම ග්ලූකෝස් මෝල්ට් මේ මොනවද ෆ්‍රුක්ටෝස් ඒ වගේ ඔක්කොම උරාගන්නේ. හරිද? මේදාම්ලයි ග්ලිසරෝල් උරාගන්නේ මොකටද? පයෝලස නාලිකාවට. එතකොට රුධිරයට උරාගන්නේ නැත්තේ මොකද්ද කියලා නේ අහන්නේ. ග්ලිසරෝල්. උත්තරේ 2. අනුමස්තිෂ්කයේ කෘත්‍ය කියලා එපා වෙලා තියෙන දේහ සමතුලිතතාව පවත්වාගෙන උත්තරේ 1. හංසයෙක් ඉන්නවා. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 1.3යි. පොකුණක නිශ්චල ජලය මත සිටින අවස්ථාවක් රූපයේ දැක්වේ. හංසයා මත ජලය මගින් ඇති කරන උඩුකුරු තෙරපුම කොපමණද? ගුරුත්වජ ත්වරණය 10ක් ලෙස ගන්න. මොකක්ද උත්තරේ? 4. කොහොමද ඒක හදන්නේ? උත්තරේ නම් 4. අපු විදිය කියන්න මට. අපු විදිය කිය. වහන්සේක් වඳින්න බෑ බෝලයක් අඳිනවා. එතකොට දැන් මේ ජල පෘෂ්ඨයක් මත නිශ්චලව ඉන්නේ. ඔයාලා දන්නවා ඕනෑම වස්තුවක් ජලයේ යම් ප්‍රමාණයක් ගිලුණෙන් පස්සේ ඒ වස්තුව මත උඩුකුරු තෙරපුමක් ඇති වෙනවා. ඒකට උඩුකුරු තෙරපුම බලය අපි U කියලා නම් කරනවා. උඩුකුරු තෙරපුම මැද්දෙන් ලකුණු කරන්න එපා හොඳේ. අර තියෙන මෝඩකමට මැද්දෙන් ලකුණු කරන්න එපා. උඩුකුරු තෙරපුම ඇති වෙන්නේ ළමයි ගිලිච්ච කොටසේ මැද ඉඳන්. කොතන ඉඳන්ද ඇති වෙන්නේ? ගිලුණු කොටසේ මැද ඉඳන්. ඊට පස්සේ බරණම් වස්තුවේ මැද ඉඳන් තමයි ඇති වෙන්නේ. එතකොට දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඉහළට තියෙන උඩුකුරු තෙරපුම පල්ලෙහාට තියෙන වස්තුවේ බරට සමාන වුණොත් බල දෙකක් යට තියෙන මේ වස්තුව සමතුලිතතාවයටපත් වෙනවා. නේද? එහෙනම් බර හොයන්නේ mg වලින් 1.3 කිලෝග්‍රෑම් ගුරුත්වජ ත්වරණය 10යි. ඒ අනුව 13යි නිව්ටන්. එතකොට මෙයාගේ උඩුකුරු තෙරපුම නිව්ටන් 13යි. ඒ කවුද මේක හොයාගත්තේ? අපේ ආකිමිඩිස්. ඔයගොල්ලන්ට ඒව මතක නැහැ ආකිමිඩිස් අඳුර නැතුව දුවයි කියන එක තමයි ඔයගොල්ලන්ට. ඒ තමයි අර විද්‍යාඥයෙක් මේ එක දැන් විද්‍යාඥයෙක්ට මොන හරි දෙයක් හොයාගත්තාම ඉන්න තැන මොකක්ද ඇඳුම් ඇඳලා තින්නේ මොකුත් මතක නැහැ. හරි. 28 සිංක් සල්ෆේට්
x එක්ක ප්‍රතික්‍රියා කරාම x සල්ෆේට් වෙලා තියෙනවා සිංක් විස්ථාපනය වෙලා 28 සිංක් සල්ෆේට් x එක්ක ප්‍රතික්‍රියා කරාම x ගිහිල්ලා සල්ෆේට් අල්ල ගන්නවා එතකොට x සල්ෆේට් හැදිලා සිංක් විස්ථාපනය වෙනවා ඒ කියන්නේ සිංක විස්ථාපනය කරන්න පුළුවන් ප්‍රබල ලෝහයක් තමයි x කියලා කියන්නේ එහෙනම් x ඉන්න ඕනේ සක්‍රියතා ශ්‍රේණියේ සිංක්ට වඩා ඉහළින් සිංක්ට වඩා ඉහළින් සක්‍රියතා ශ්‍රේණියේ ඉන්න මූලද්‍රව්‍ය දෙකක් මෙතන තියෙනවා. එකක් ඇලුමිනියම් අනිත් එක මැග්නීසියම්. ඇලුමිනියම් ඉන්නේ සිංක්ට වඩා එකක් උඩින්. හැබැයි මැග්නීසියම් ඉන්නේ සිංක්ට වඩා දෙකක් උඩින්. ඒ නිසා වඩා ප්‍රබල එක්කෙනා කවුද? මැග්නීසියම්. ඒ නිසා වඩා හොඳ උත්තරය මැග්නීසියම් උත්තරය 3. මේසලුණු සල්පයක් මිශ්‍ර වීමෙන් අපවිත්‍ර වූ සීනි සාම්පලයක් ජලයේ දිය කර උෂ්ණත්වය සෙල්සියස් අංශක 80 පවතින සංතෘප්ත සීනි ද්‍රාවණයක් සාදා ඇත. එමගින් සංශුද්ධ සීනි ස්පටික ලබා ගැනීමට පහත කුමන ක්‍රියාව අනුගමනය කළ හැකිද? මේක කියන්නේ සීනි ලුණු වලින් අපවිත්‍ර වෙච්ච සීනි ටිකක් තියනවලු. ඒ කියන්නේ කවුරු හරි සීනි ගොඩකට ලුණු පොඩ්ඩක් කලවම් වෙලා තියෙනවා. දැන් මේකේ අවශ්‍ය වෙන්නේ මොකද්ද? සීනි ටිකයි ලුණු ටිකයි වෙන් කරගන්න. දැන් ඇහිඳින්න බෑනේ, පේන්නේ නැහැනේ දෙකම එකයිනේ. එක වගේනේ. එතකොට දැන් කරලා තියෙන්නේ මොකද්ද? සෙල්සියස් අංශක 80 පවතින මිශ්‍රණයක් හදාගෙන තියෙනවා. දැන් මේ මිශ්‍රණය ඇතුලේ සීනි ගොඩ ආරියක් තියෙනකොට ලුණු පොඩ්ඩක් තියෙනවා. කියවල තේරුණාද? මේ තිතෙන් පෙන්වන්නේ නිල් පාට තිතෙන් පෙන්වන්නේ ලුණු. කළු පාටින් මම පාට කරේ සීනි. එතකොට ලුණු වලින් අපවිත්‍ර වෙච්ච සීනි කියන්නේ මෙතන වැඩිපුර තියෙවිලා තියෙන සීනි. අපවිත්‍ර වෙන දේ නේ පොඩ්ඩක් තියෙන. ඒක පොඩ්ඩක් ලුණු තියෙනවා. දැන් සෙල්සියස් අංශක 80 තියෙන මෙයාගෙන් සංශුද්ධ සීනි ස්පටික ගන්න ඕනේලු. ඒ කියන්නේ සීනි ටික අවක්ෂේප කර ගන්න ඕනේ. ස්පටික විදිහට ඇට හදාගන්න. ඒක අපිට කරන්න පුළුවන්. මෙයාගේ උෂ්ණත්වය එන්නෙන් අඩු කරනවා. 70 60 සිසිල් කරන්න පුළුවන්. සිසිල් කරනකොට මොකද වෙන්නේ? අපි දන්නවා යම් කිසි උෂ්ණත්වයකදී දිය වෙන ප්‍රමාණය ඊට වඩා උෂ්ණත්වය අඩු කරොත් දිය වෙන්නේ නැහැ. උෂ්ණත්වය අඩු වෙද්දී ද්‍රාව්‍යතාව අඩු වෙනවා. එතකොට දැන් මෙතනදී සීනි වලින් සම්ප්‍රයුක්තයි කියලා කියන්නේ මේ මිශ්‍රණයට තවදුරටත් සීනි දිය කරන්නව බෑ. සීනි වලින් මේ මිශ්‍රණය සම්පූර්ණයෙන් පිරීලා තියෙන්නේ. තේරුණාද? තා පොඩ්ඩක්වත් දාන්න බෑ. එතකොට උෂ්ණත්වය අඩු කරාම මොකද වෙන්නේ? දිය වෙන්න පුළුවන් ප්‍රමාණය අඩු වෙන නිසා අර වැඩිපුර තියෙන සීනි ටික ස්පටික විදිහට අඩිය එකතු වෙන්න පටන් ගන්නවා. එතකොට කවුරු හරි අහන්න පුළුවන් ඇයිස එතකොට ලුණු ස්පටික වෙන්නේ නැද්ද? නැහැ. ඇයි වෙන්නේ නැත්තේ? ලුණු සම්ප්‍රයුක්ත වෙලා නැහැ. මේ මිශ්‍රණය පිරීලා තිබුණොත් තමයි අර උෂ්ණත්වය අඩු වෙනකොට ස්පටික වෙන්නේ. තේරුණාද? හරි. එහෙනම් උෂ්ණත්වය අඩු කිරීම තමයි වෙන්නේ. උත්තරේ ද්‍රාවණය සිසිල් කිරීම 2. 30. 30ට උත්තරේ මොකක්ද? මේ මට ඔක්කොටම කලින් කියනවා අලුත් කරවලේ බලාගෙන හරි ගන්නේ නැහැ. තනියමනේ කරේ? තනියමනේ කරේ? තුවරනේ? නෑ මම මේක උත්තර වලේ ගහලා දුන්නා. මේක පෙගස් උත්තරයි. හරි. 30ට උත්තරේ මොකද්ද? වවුලෙක් රාත්‍රී කාලයේදී ඔය අතිධ්වනි තරංග නිකුත් කරමින් පියාඹනවා. ඩොල්ෆින් සාගරය තුළ අතිධ්වනි තරංග නිකුත් කරමින් ගොදුරු සොයා යනවා. C. හාවෙක් අතිධ්වනි තරංග නිකුත් කරමින් කැලෑවේ ගමන් කරනවා. දැන් ඔයාගෙන් අහන්නේ මේ ධ්වනි තරංග වල වේගය VA VB VC නම් ඒ පිළිතුර මොකක්ද කියලා අහන්නේ වේගවල පිළිතුර. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් අතිහරි ධ්වනිනේ ඉතින් එතකොට ධ්වනි තරංගයක් ගමන් කරන්නේ වාතය තුලින් යනවට වඩා වැඩි වේගයකින් තමයි ජලය තුලින් යන්නේ. ජලය තුලින් යනවට වඩා වැඩි වේගයකින් තමයි ධ්වනි තරංගය ඝන ද්‍රව්‍යයක් තුලින් යන්නේ. එතකොට දැන් වවුලා ඉන්නේ වවුල පියාසර කරන්නේ වාතයනේ. එතකොට එයාගේ ධ්වනි තරංගය ගමන් කරන්නේ වාතය හරහා. තේරුණාද? එහෙනම් උතන්දී අඩුම වේගයකින් ධ්වනි තරංගය ගමන් කරන්නේ වවුලගේ. හරි? BA තමයි අඩුම එක. ඩොල්ෆින් ඉන්නේ මුහුදේ. එතකොට එයාගේ ධ්වනි තරංගය ගමන් කරන්නේ ජලයේ. එතකොට ජලය තමයි මේ වාතයට වඩා වැඩි වේගයකින් යන්නේ. දැන් ඊළඟට හාවා ඉන්නේ පොළවේ. නේද? එතකොට හාවා නිකුත් කරන ධ්වනි තරංගය කොහෙද ගමන් කරන්නේ? හාවා නිකුත් කරන ධ්වනි තරංගය කොහෙද ගමන් කරන්නේ? පොළවෙන්ද? නෑ. ඒක ගමන් කරන්නේ වාතයෙන්. හරිද? හාවා පොළව ඇතුලෙන් යන්නේ නෑ. පොළව උඩින් නෑ. එතකොට තේරුම් ගන්න වවුලයි හාවාගේ ධ්වනි තරංග දෙක සමානයි. හැබැයි ඩොල්ෆින්ගේ ඊට වඩා වේගය වැඩි. තේරුණාද ඒක? හරිද?
ඒ ඔයාලා වර පොඩ්ඩක් අන්දන්න තමයි ඒක දීලා තියෙන්නේ. අහසේ යන කෙනෙක් ඉන්නවා, වතුර යන කෙනෙක් ඉන්නවා, පොළොවේ යන කෙනෙක් ඉන්නවා. ඊට පොළොව තුල පොළොවෙන් යන කෙනා ඝන ද්‍රව්‍යයක් තුලින් යවනවා කියලා වගේ හිතුවොත් එහෙම අර ඒකට හාව ගුලක් අස්සට ඔළුව දාගෙන කෑ ගහනවා වගේ වැඩක් තමයි වෙන්නේ. හරි. හරි 31 වෙනි ප්‍රශ්නේ කරන්න බෑ. ඒක 12 වෙනි පාඩමෙන් එන එක. රවුම් කරලා තියාගන්න. 31 කරන්න බෑ. ඒකෙන් තමයි ඒකට උත්තරේ කියන්නේ. 32 පහත සඳහන් ලක්ෂණ සලකන්න. න්‍යෂ්ටිය සෛලප්ලාස්මයේ පර්යන්තව පිහිටයි. විශාල මධ්‍යරික්තක සහිත ගෝලාකාර සෛල පිහිටයි. අන්තර් සෛලීය අවකාශ නොපිහිටයි. මෘදුස්තර පටකයේ ලක්ෂණ. මෘදුස්තර පටකයේ න්‍යෂ්ටිය සෛලප්ලාස්මයේ පර්යන්තව තමයි තියෙන්නේ. හරි. න්‍යෂ්ටිය තියෙන්නේ සෛලප්ලාස්මයේ පර්යන්තව. හේතුව තමයි විශාල මධ්‍යරික්තකයක් තියෙනවා. ඒ වගේම ගෝලාකාර සෛල නිසා සෛල අතර අන්තර් සෛලීය අවකාශ පිහිටනවා. එතකොට A B හරි C වැරදි. උත්තරේ 1. තිස්තුන වස්තුවක් නිව්ටන් 10 15 සහ P කියලා බල තුනක් යෙදෙනවා. බල තුනක් යටතේ සමතුලිතව තිබේ. 10යි 15යි බල දෙකේ සංප්‍රයුක්තය 12යි. හරි. දැන් ළමයි මේ බල තුනක් යටතේ වස්තුවක් සමතුලිත වෙන්න පුළුවන් විදි දෙකයිනේ තියෙන්නේ. එක විදිහක් තමයි බල තුන සමාන්තර වෙන්න පුළුවන්. අනිත් විදිහ තමයි බල තුන සමාන්තර නැති වෙන්න පුළුවන්. දැන් බල තුන සමාන්තර වේලාවකදී 10යි 15යි බල තුන සමාන්තරයි නම් ඔයාලා දන්නවා එකම පැත්තට තියෙන බල දෙකක් නිසා මේක එකතු කරන්න පුළුවන්. එතකොට 10යි 15යි සංප්‍රයුක්තය 25ක් වෙනවා. හැබැයි දැන් මෙතන සංප්‍රයුක්තය 25 නෙවෙයි. කීයද? 12යි කියලා තියෙනවා. ඒ කියන්නේ මේ දෙන්නගේ එකතුවට වඩා අඩුයි සංප්‍රයුක්තය. හැබැයි මේ දෙන්න අඩු කරාම එන්නේ 5යිනේ. අන්තරයට වඩා වැඩි. ඒක තේරුණාද? එකතුවට වඩා අඩුයි, අඩු කරාම එන ආගයට වඩා අන්තරයට වඩා වැඩි. එකතුවට අඩුයි, අන්තරයට වැඩි කියන්නේ මේ බල තුන සමාන්තරව නෙමෙයි තියෙන්නේ. ආනතව. එතකොට මේ බල තුන මෙහෙම ආනතව තියෙන බල තුනක්. එතකොට මේ දෙන්නගේ සංප්‍රයුක්තය මේ පැත්තට එන්නේ 12. එහෙනම් P කියන එක 12ට සමානයි. මෙහෙම තමයි බැලන්ස් වෙන්නේ. දැන් තේරුණාද ඒක? හැමතිස්සෙම මෙන්න මේක චෙක් කරන්න. එකතුවට වඩා අඩුයි, අන්තරයට වඩා වැඩි නම් ආනත බල තුන. දැන් මේක 12 ගන්නේ කොහොමද? 12 ගන්න විදිය වැඩක් නැහැ. හොඳේ. මේ කොහොම හරි 12 එනවා. එන විදිය වැඩක් නැහැ. හොයන්න ඉන්නේ නැහැ ඒක. දැන් x ප්‍රකාශය P හි විශාලත්වය 12 නිව්ටන් වේ. ඒක හරි. 10 y ප්‍රකාශය 10 නිව්ටන් හා 15 නිව්ටන් යන බල දෙකෙහි සංප්‍රයුක්ත බලය P බලයේ දිශාව P ක්‍රියා කරයි. දැන් මේ දෙන්නගේ සංප්‍රයුක්තයේ දිශාවටද P ක්‍රියා කරන්නේ? නැහැ. ඊට ප්‍රතිවිරුද්ධ දිශාවට. එහෙනම් y වැරදි. ඉතින් P හි ක්‍රියා රේඛාව 10 නිව්ටන් හා 15 නිව්ටන් යන බල දෙකේ ක්‍රියා රේඛාවල ඡේදන ලක්ෂය හරහා ගමන් කරයි. ඔව්. මේ දෙන්නගේ බල දෙකේ ක්‍රියා රේඛාවල ඡේදන ලක්ෂය හරහා P ගමන් කරනවා. ඒතකොට ඒක හරි. y සහ z මම ඒකට උත්තරේ කිව්වා නේද? y හා z පමණ දෙක. හරි? ඉස්හතර එක්තරා ජීවියෙකුට පහත සඳහන් ලක්ෂණ ඇත. සංවිධානයේ වූ න්‍යෂ්ටියක් දරන සෛල වලින් යුක්ත වීම, කාබනික ද්‍රව්‍ය වියෝජනය කිරීමේ හැකියාව. කාබනික ද්‍රව්‍ය වියෝජනය කරන්න පුළුවන් අයට අපි කියනවා මෘතෝපජීවී කියලා. කාබනික ද්‍රව්‍ය වියෝජනය කරන්න පුළුවන් අයට මෘතෝපජීවී කියලා කියනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ මැරුණු ශාක හා සත්ත්ව දේහ මත තමයි වර්ධනය වෙන්නේ. උදාහරණ දිලීර වගේ ඒවා, දිරච්ච කොට, ඒ වගේ මැරුණු ශාක හා සත්ත්ව දේහ වල තමයි ඒගොල්ලෝ ඉන්නේ. තේරුණාද ඒක?
ඊළඟට මොකද තියෙන්නේ? සෛල බිත්තියේ කයිටීන් තිබීම. සෛල බිත්තියේ කයිටීන් තියෙනවා. හරි. එහෙනම් අනිවාර්යෙන් ෂුවර් මේ කියන්නේ දිලීර ගැන. ඒ කියන්නේ ෆංගයි රාජධානිය. උත්තරේ දෙක. බෙරයකට සෙමෙන් තට්ටු කළ විට ලැබුණු ධ්වනි තරංගය කැතෝඩ කිරණ දෝලනයේක්ෂයෙන් නිරීක්ෂණය කළ විට ඒ රූපයේ ඇති තරංග රටාව ලැබේ. දැන් මෙහෙම තරංග රටාවක් ඇවිල්ලා තියෙනවා. බෙරයකට සෙමෙන් තට්ටු කරාම. හරිද? ඉහත අවස්ථාවේ දෝ බලයට වඩා වැඩි බලයක් යොදා බෙරයට තට්ටු කළ විට ලැබෙන තරංගයේ තරංග රටාව. වැඩි බලයක් යොදනවා කියන්නේ ළමයි අනිවාර්යෙන් ඒ වෙලාවේ වෙන ශබ්ද වැඩි වෙන්න බෑ. එතකොට තරංගයක ශබ්දය රඳාපවතින යාගේ විස්තාරය මත. එතකොට ශබ්ද වැඩි කියන්නේ විස්තාරය වැඩි වෙන්න ඕනේ. හැබැයි තරංගයේ ආවර්ත කාලය ගැන එහෙම නැත්නම් තරංග ආයාමය වෙනස් වෙන එකක් ගැන අපිට කියලා නෑනේ. එහෙනම් අනිවාර්යෙන් විස්තාරය වැඩි වුණාට තරංගයේ දිග සමාන වෙන්න ඕනේ. තරංගයේ දිග සමාන වෙලා විස්තාරය වැඩි වෙන විදිහට ඇඳලා තියෙන්නේ පළවෙනි උත්තරේ. තේරුණාද ඒක? හතරවෙනි උත්තරේ තරංගයේ දිග පොඩ්ඩක් වැඩි. ඒක හරියන්නේ නැත්තේ. ඉස්හය ඉස්කන්ධයේ කිලෝග්‍රෑම් 40ක් වන ළමේ ගොඩනැගිල්ලක පළමුවන මහලේ සිට මීටර් 9ක් කුසින් පිහිටි තුන්වන මහල දක්වා පඩිපෙළක් දිගේ ගමන් කළේය. මෙම සම්පූර්ණ ගමන සඳහා කොට ගත වූ කාලය මිනිත්තු 2කක ඔහුගේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාව කොපමණද? හරි. කීයද උත්තරේ? 30යි. හදන්න ඕනේ දෙයක. හරි. බලන්න 36. පඩිපෙළක් දිගේ ළමෙක් ගමන් කරනවා මීටර 9ක් උස තැනකට. එතකොට මේ ළමයාගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 40යි. කිලෝග්‍රෑම් 40යි කියලා කියන්නේ නිව්ටන් 400ක් බරයි මු. හරිද? නිව්ටන් 400ක් බරයි. එතකොට මේ නිව්ටන් 400ක් බර පංචස්කන්ධයත් උස්සගෙන තමයි මෙයා මෙතන යන්නේ. හරි. එතකොට මෙයාගේ මේ පංචස්කන්ධයේ බරට විරුද්ධව තමයි මෙයා කාර්ය කරන්න ඕනේ. අඩුම තරමේ නිව්ටන් 400ක්වත් මෙයා ඉහළට බලයක් යෙදුවේ නැත්නම් මුට මුගේ ඇඟ උස්සගන්න බෑ. හරිද? එහෙනම් මෙයා කරන කාර්ය ප්‍රමාණය කියලා කියන්නේ මොකද්ද? මෙයා යොදන බලය කොච්චරක් උසට ගෙනිච්චද කියන එක. කාර්ය ප්‍රමාණය සමානයි බලය වැඩි කිරීම බලය විස්ථාපනය. බලය විස්ථාපනය වෙන්නේ මේ මට්ටමේ ඉඳලා මීටර 9ක් උඩට. හරිද? එතකොට අපි හොයමු 400යි නිව්ටන්. එතකොට බලය යන විස්ථාපනය මීටර 9යි. ඊය දෙන්නේ 9/4 36නේ. කොහොමද ඕක වැඩි කරන්න කොහොම තියාගන්නකො. ඊට පස්සේ කාර්ය කිරීමේ ශීඝ්‍රතාව. කාර්ය කිරීමේ ශීඝ්‍රතාව කියන්නේ ශ්‍රමතාව. ශ්‍රමතාව. ඒ කියන්නේ තත්පරයකදී කරන කාර්ය ප්‍රමාණය. තත්පරයකට ජූල්. තත්පරයකදී කරන කාර්ය ප්‍රමාණය. එතකොට මේකට ආදේශ කරොත් 400 නිව්ටන් වැඩි කිරීම 9 මීටර කාලය කොතරක් වෙලා ගිහිල්ලා තියෙනවද මුට මිනිත්තු 2යි. මිනිත්තු 2 තත්පර කරන්න. මොකද වොට් වලින් අහලා තියෙන්නේ. වොට් කියන්නේ තත්පරයට ජූල්. ඒතර මේ දින තත්පර. හරි. හැපුවා. 3 වරක් 3යි, 3 වරක් 2යි, දෙවරක් 1යි, දෙවරක් 20යි, දෙවරක් 1යි, දෙවරක් 10යි, 10 වරක් 3 30යි. අවශ්‍ය නම් හදාගන්න. ඔය කනාවට උත්තර ගාලා හරි ගියයි කියලා සතුටින් ඉන්න බෑ හොඳේ. ඔය කනාවට ගහන්නේ වරදින්න පුළුවන්. සාමාන්‍යයෙන් ළමයි ඔය අන්තිම ප්‍රශ්න 10 තියෙන්නේ 30 ඉඳන් 40 වෙනකම්. ඒවේ මොනවා හරි හදන්න ගාණක් දුන්නොත් බොහෝ විට උත්තරේ 1 එන්නේ. ගාණ හදා ගන්න බැරි වුණොත් පළවෙනි උත්තරේට ගහලා. හරිද? හැබැයි දැන් මම කිව්වයි කියලා ගාණ හදන්න පුළුවන්කම තියෙන කම්මැලිකමට පළවෙනි එකට ගහලා වෙලා වැරදි කියන්න එපා. ඒක වැරදුනා කියන්න එපා. හොඳයි. මං කිව්වේ ගාණ හදා ගන්නම බැරි වුණොත්, ගොඩ දා ගන්නම බැරි වුණොත් ගාණ පළවෙනි උත්තරේට ගහලා. මොකද බොහෝ විට ඔය හරි උත්තරේ 1ට තමයි දෙන්නේ. 30 ඉඳලා 40 වෙනකම් අන්තිම ප්‍රශ්න 10යි. හොඳයි. හැබැයි පුතෝ මං කිව්වා කියලා ගාන හදන්න නැතුව එකට ගහලා ඉල්ල වරද්ද ගන්න එපා. හොඳයි. මම එහෙම මේ ගුණ හරපයක් කිව්වේ නෑ. ඒක බැරි වුණොත්. 37. මේකට උත්තරේ මොකද්ද? මේක මේ තාපේ පාඩමේ මේ ළඟදී කතා කරා. මේකේ පරීක්ෂානාලයකට පාට කරපු ජලය දාලා පෑන් බටයක් ගහලා තියෙනවා.
එතකොට මේ පෑන් බටේ B කියලා ලක්ෂයක් ලකුණු කරලා තියෙනවා. මෙන්න මේ හරියට වෙනකන් ද්‍රවය පිරීලා තියෙනවා. මෙතන B. දැන් මේක රත් වෙච්ච ජල භාජනයක ගිල්ලුවොත් එහෙම උණු වතුර භාජනයක ගිල්ලුවොත් හරි උණු වතුර භාජනයක ගිල්ලුවොත් එහෙම මුලින්ම වෙන්නේ මෙන්න මේ වීදුරු නලය ප්‍රසාරණය වෙන එක. හරිද? ආගෙන ඉන්න. දැන් මෙතන මුලින්ම වෙන්නේ මොකද්ද? මුලින්ම වෙන්නේ උණු වතුරේ තියෙන රස්නේ නිසා මෙන්න මේ වීදුරු නලය පොඩ්ඩක් ප්‍රසාරණය වෙනවා. ඇතුලේ තියෙන ජලය ප්‍රසාරණය වෙන්න කලින් වීදුරු නලය ප්‍රසාරණය වීම තමයි වෙන්නේ. එතකොට වීදුරු නලය ප්‍රසාරණය වෙන නිසා මේ ඇතුලේ තියෙන වතුර ටික පොඩ්ඩක් දෙපැත්තට විසිරීලා ගිහිල්ලා ජල මට්ටම පොඩ්ඩක් අඩු වෙනවා. ඒ කියන්නේ B වල ඉඳන් චුට්ටක් ජල මට්ටම පහළට බහිනවා මුලින්. ඊට පස්සේ උණු වතුරේ තියෙන රස්නේ වීදුරුවත් පහු කරගෙන ඇතුලට යනවානේ. ඒ කියන්නේ ද්‍රවය රත් වෙන්න පටන් ගන්නවානේ දෙවනු. ද්‍රවය රත් වෙනකොට එයා මොකද වෙන්නේ? ප්‍රසාරණය වෙනවා. ද්‍රවය ප්‍රසාරණය වෙද්දී වීදුරු භාජනයේ ප්‍රසාරණය වුණාට වඩා වැඩිපුර ප්‍රසාරණය වෙනවා. තේරුණාද? එතකොට මොකද වෙන්නේ? වීදුරු භාජනයේ අර වැඩි වෙච්ච පරිමාවත් අභිභවගෙන මෙයා පහු දීප් පහු කරන් උඩට යනවා. තේරුණාද? මුලින් පහළ බහැලා පස්සේ තමයි වැඩි වෙන්න පටන් ගන්නේ. එහෙනම් උත්තරේ වෙන්න ඕනේ Z එක. උත්තරේ 3. 37ට 3. ඉත් 8. 38. හරි. සත්‍ය ප්‍රකාශය අහන්නේ ඔයාලට දීලා තියෙනවා මෙතන පොඩි chart එකක්. මේ chart එක බැලුවොත් පළවෙනි තප්පරයේදී මීටර් 4ක් ගිහිල්ලා තියෙනවා. දෙවෙනි තප්පරයේදීත් මීටර් 4ක් ගිහින් තියෙනවා. තුන්වෙනි තප්පරයේදී ඒ කියන්නේ දෙවෙනි තප්පරේ නම් තුන්වෙනි එකට යද්දී මීටර් 2යි ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ හැම තප්පරයකදීම ගිය දුර සමානයිද? විස්ථාපනය සමානද නැහැ. එහෙනම් ප්‍රවේගය සමාන නැහැ. එහෙනම් පළවෙනි එක වැරදි. මධ්‍යක ප්‍රවේගය 3යි. මධ්‍යක ප්‍රවේගය ගන්න ගමන් කළ මුළු දුර බෙදීම ගත වූ මුළු කාලය. ගමන් කළ මුළු දුර මීටර් 18යි කාලය තප්පර 6යි. එතකොට මේක මේකෙන් බෙදුවාම 3යි ms ශ්‍රේණියක එනවා. එන්න දෙවෙනි එක හරි. උත්තරේ 2. දැන් බලන්න මේක ගාන හදාගන්න බැරි වුණා කියලා එකට ගහින්න එපා. දුවන්නේ. ඒකක මම මොකද මධ්‍යක ප්‍රවේගය ගන්න එහෙමයි. ගමන් කළ මුළු දුර බෙදීම ගත වූ මුළු කාලය. 39 වෙනි කරන්න බෑ. ඒක 13 වෙනි පාඩමෙන් ඉන්නේ. විද්‍යුත් චුම්බකත්වය සහ විද්‍යුත් චුම්බක ප්‍රේරණය. කොච්චරවත් තේරෙන්නේ නැති, කොච්චර කිව්වත් තේරෙන්නේ නැති පාඩමක් ඒක. හරි. 13. 39 රවුම් කරන්න 40. 40ට උත්තරේ මොකද්ද? එයා සාමාන්‍ය දැනීම පාවිච්චි කරලා නම් හිතලා කියත හැකියි. ශ්‍රී ලංකාවේ තිරසාර සංවර්ධනයේ උදෙසා වැදගත් වන කාර්යය. ආහාර සැතපුම අවම කිරීම, ශක්ති කළමනාකරණය, පාරම්පරික දැනුම හා තාක්ෂණයේ භාවිතය. ওই තුනෙන් මොකද්ද හොඳ? Aද, Bද, නැත්නම් ABද, BCද, ACද, ABCද? මොකද්ද? තුනම. තිරසාර සංවර්ධනය කියන්නේ මොකද්ද? තිරසාර සංවර්ධනය කියලා කියන්නේ වර්තමාන අනාගත පරපුරට ස්වභාවික සම්පත් ඉතිරි කරමින් වර්තමානයේදී නැනවත්ව ස්වභාවික සම්පත් භාවිතා කිරීම. ඒ කියන්නේ ඉස්සරහේ නෙවුන්ටත් ඉතුරු කරලා පාවිච්චි කරන් කියලා කියන්නේ. විනාශ කරන්න එපා කියලා. හරිද? ඒතර ආහාර සතපමාවම කිරීම කියන්නේ මොකද්ද? කෑම ගේන්න යන දුර අඩු කරන්න කියලා කියන්නේ. කියන්නේ ළඟ කඩෙන් කන්න කියලා දෙක් කියන්නේ. මේ ළඟ කඩෙන් කෑවොත් මෙහෙමයි. දැන් අපි ගත්තොත් බත් ගත්තොත් එහෙම පොළොන්නරුවෙන් හරි කුරුණෑගලින් හරි එහෙන්නේ හාල් වෙන්නේ. හරි. දැන් අපි පාන් කෑවොත් තිරුණු පිටි කොහෙන්ද එන්නේ? පාන් හදන්නේ පාන් පිටි තිරුණු පිටියේ බෑ. ගොඩක් වෙලාවට ඇමරිකාවේ වගේ රටවල් වලින් තමයි තිරුණු පිටි ආනයනය කරන්නේ. එතකොට අපි පාන් ගෙඩියක් හදනකොට තිරුණු පිටි ඇමරිකාවේ ඉඳන් එන්න ඕනේ. ප්ලේන් එකේ දෙන්නේ නැවේ එන්නේ. ඒතකොට නැවේ එනකොට ඉන්ධන ගොඩක් දහනය වෙනවා. ඒ ඉන්ධන වලින් කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා. වායු ගෝලයට ලොකු පරිසර දූෂණයක් වෙනවානේ. තේරුණාද? එතකොට පාන් කණ එකේ ආහාර සැතපුම ගොඩාක් වැඩි. මොකද පාන් හදන්න ඕනේ අමුද්‍රව්‍ය වෙන්නේ ඇමරිකාවේ. තේරුණාද? හැබැයි දැන් අපි කුරුණෑගලින් බත් හාල් අරගෙන ගෙදර පොල් ගහෙන් පොල් ගෙඩියක් කඩාගෙන ගෙදර මිරිස් ගහෙන් මිරිස් කරල් ටිකක් අරන් සම්බෝලයක් හදලා බත් කෑවොත් අර සම්බෝලෙත් එක පාන් කනවට වඩා ආහාර සැතපුම ගොඩක් අඩුයි. තේරුණාද? ඒකට ආහාර සැතපුම අවම කිරීමත් හොඳයි. අනිත් දෙකත් හරි. ඒ අනුව උත්තරේ 4 ABC ඔක්කොම හරි. දැන් 40න් කීයද කියලා දාන්න. අර කරන්න බැරි දෙක අත්තරියාම ඔයාලට 40න් 38ක් උඩරින් එන්න ඕනේ. දාන්න බලන්න කීයද කියලා. මට ආසයි වගේ ලක්ෂණ දැන් ගන්න.
37යි අම්මසේ. 35යි. 37යි. යකෝ වාර විභාග පේපර්ස් වලට වඩා O level paper ලේසි වගේ නෙමෙයි. හොඳයි ඇත්තටම ලකුණු හොඳයි. ලකුණු හොඳයි ඇත්තටම. ඇත්තටම O level paper ලේසිද වාර විභාගයේ වඩා. ඒක මං කියන්නේ. අමාරු පේපර්ස් කරලා පුරුදු වුණාම හැබැයි පුතෝ මේ දැන් මේ පන්තියේදී ඔය ලකුණු ගත්තට මතක තියාගන්න ඕකේ ලකුණු 5ක් විතර අඩු වෙනවා විභාගෙදී ලියද්දී හොඳේ. ඒ වෙලාවේ බය වෙලා ලියන්නේ. හරිද? දැන් ඔයා බය නෙමෙයි ලියන්නේ ඔයා එන චිල්ල ගැන ලියන්න මේ පේපරේ. හරි? නැත්තම් වෙන්නේ විභාගේ ප්‍රතිඵල එන දවසට අර කියන්න තමයි නේද? සත්‍ය බොහෝම කටුකයි. සත්‍ය බොහොම කටුකයි. නමුත් ඒ කටුක සත්‍ය අපිට පිළිගන්නම වෙනවා කියලා තමයි ප්‍රතිඵලය කියන්නේ. කොහොමද ප්‍රතිඵලය දාන්නේ රැට? එතකොට වඩා සුබ උදෑසනක් කියලා කියනවා. හරි අපි යන් දෙවෙනි කොටසට. දෙවෙනි කොටස මෙහෙමයි. හැම ප්‍රශ්නෙම සාකච්ඡා කරන්න ඕනේ නැහැනේ. ඔයාලට අමාරු කොටස් ටික විතරක් මට කියන්න. ඒතර අපි ටික සාකච්ඡා කරමු. නැත්නම් ඔක්කොම කරන්න ගියොත් වෙලාවමදි. දැන් පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ 15 වෙනි පාඩමෙන්. ඒ නිසා මම මේ පාඩම පොඩ්ඩක් මේ ප්‍රශ්නේ අතාරිනවා. මොකද ඔයගොල්ලෝ දිගු කල් පවත්නා කාබනික දූෂක ගැන එහෙම දන්නේ නැහැ. මේ ප්‍රශ්නේ අහන්නේ නැහැ ඔයගොල්ලන්ගෙන්. හරි දැන්ම අහන්නේ නැහැ. පස්සේ අහනවා. දැන්ම අහන්න. ඉන්න දැනට මම මේක කියනවා. කරා නම් හොඳයි. දෙවෙනි ප්‍රශ්නේ දෙවෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නේ සාකච්ඡා කරන්න ඕනේද? ඒකේ අමාරු තැනක් තියෙනවද? දෙවෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නේ ගොඩ දාගන්න බැරි තැනක් තියෙනවද ඒකේ? නෑනේ. හරි. ප්‍රභා සංශ්ලේෂණයේ ප්‍රශ්නේ ඇටෝම ඇඳලාද? කොහොම පෙන්නන්න බලන්න මට ඇටෝම ඇඳපු එක. හරි ඇටෝම ඇඳලා නම් කරන්න ඕනේ. හොඳයි. කො නම් කරා. හොඳයි. කො ඇඳේ නැද්ද? ඇඳේ නැහැ. අඳින් තේරෙන්නේ නැද්ද ඒක? ඇඳ. හොඳයි නම් කරන්න ඕනේ. හරි අපිට අගාල උත්තර ටික බලාගෙන යන්න. ABC යන පෘෂ්ඨවංශී කාණ්ඩය නම් කරන්න. A ගෙම්බයි සලමන්දරා ඉන්නේ උගේ ජීවි ඇම්ෆිබියා. B රෙප්ටීලියා. C මැමේලියා. වගුවේ සඳහන් වල චලතාපී සතුන් දෙනෙක් චලතාපී කියන්නේ පරිසර උෂ්ණත්වය අනුව දේහ උෂ්ණත්වය වෙන සත්තු. ඒ අනුව ඉබ්බා, නයා, ගෙම්බා, සලමන්දරා, මුඩු අශ්වයා, නඩුවා හයින් කැමති එකක් ලියන්න. මිනිසුන් අයත් වන්නේ C වලට. ඒ කියන්නේ මැමේලියා කාණ්ඩයට. පියාසර කිරීම සඳහා ආවේශ කාණ්ඩයට පෘෂ්ඨවංශයෙන් සතු ලක්ෂණ දෙකක්. සැහැල්ලු දේහ සැකිල්ලක් තිබීම, අනාකූල දේහ හැඩයක් තිබීම. සමනද ලියු. පූර්ව ගාත්‍රා පියාපත් බවටපත් වීම. හරි. ඒක. හරිනේ. දැන් හොටක් පැවතීම කියලා ලියන්න එපා. හොට වැඩක් නැහැ නේ පියාඹන්න. හරිද? ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් වායුව නිපද වෙන බව පරීක්ෂණාත්මකව පෙන්වීමට ඔබට පවරා ඇත. එතකොට අඳින්න ඕනේ මෙන්න මේ ඇටෝම. කුඩීලයක් තිබ්බ. ඇඳ හයිඩ්‍රිල්ල ගහක් දැම්මා. වතුරෙන් පිරෙව්වා. එකරුම් නලයක් අනිත් පැත්තට නැවුවා. මේක සම්පූර්ණයෙන් වතුරෙන් පුරවන්න ඕනේ. මෙන්න මෙතන උඩ ලියන්න ඕනේ එකතු වන වායුව කියලා. මොකද මේක ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් පිට වෙනවා. ඒ ඔක්සිජන් ටික බුබුලු දාගෙන ඇවිල්ලා මෙතන එකතු වෙනවා. එකතු වන වායුව. ජලය, එකරුම් නලය, කුණීලය, හයිඩ්‍රිල්ලා ශාකය නම් කරන්න ඕනේ. එකරුම් නලය නේ දීලා තියෙන්නේ. ඔව්. එකරුම් නලය, කුණීලය, හයිඩ්‍රිල්ලා ශාකය. තමයි පුළුවන් තරම් MCQ පේපරේ ලකුණු වැඩි කරගන්න. මොකද ඒක තමයි වාසිය වෙන්නේ අපිට. නැත්තම් මේ දෙවෙනි කොටසෙන් ලකුණු ගන්න එක ටිකක් ලියන්නත් හරියට. ඔබ මාන්තිද?
මේ මෙච්චර මේ උදේ ඉඳන් කියවන මට මහන්සි නෑ. මේ දවස්වල ඉතින් පොඩ්ඩක් මහන්සිත් වෙයි. දැන් හිට පටලවම් විද්‍යාව එහෙම ලියන්න එපා හොඳයි සිංහල පෙපරේට. ගෙදර ගිහිල්ලා ওই ਵਿਚාර ටිකක් එහෙම බලා ගන්න මේ පාර දැද්දෙකම ඉද්දන්න. ඈ මං කියන්නේ වෙනවා හෙට වැද්දෙකම ආවොත් මට ඇවිල්ලා කියන්නකො. ඒ මොනවද සිංහල පන්තියකුත් දාගන්න. හරි. සකස් කළ ඇටවුම B කොටසේ රෝමිලක්කන් දෙක අර කැඳල ඉවරුනහම සකස් කළ ඇටවුම හිරු එළියට නිරාවරණය පරිදි තැබුව විට ලැබෙන නිරීක්ෂණය වායු බුබුලු පිට වේ. එහෙම නැත්නම් වායු බුබුලු කැකෑරුම් නලයේ ඉහළ එක්රැස් වේ. වාතය පිට වේ කියලා ලියන්න එපා. මෙම පරීක්ෂණයේදී නිපදවන වායුව ඔක්සිජන් බව තහවුරු කරගන්නේ කෙසේද? දැන් ඔය කොහොමද කියන්නේ අර උඩ එකතු වෙච්ච වාතය වායුව ඔක්සිජන් කියන්නේ. නලය තුලට පොලිඟු කීරක් ඇතුල් කිරීම. දීප්තිමත්ව දැල්වේ. නලය තුලට පොලිඟු කීරක් ඇතුල් කළ විට එය දීප්තිමත්ව දැල්වීමෙන්. නලය තුලට පොලිඟු කීරක් ඇතුල් කළ විට එය දීප්තිමත්ව දැල්වීමෙන්. හරි. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය තුලිත රසායනික සමීකරණයකින් ලියා දක්වන්න. 6ක් කාබන් ඩයොක්සයිඩ් ධන 6ක් ජලය, ඊතලයේ උඩ ආලෝක ශක්තිය, ඊතලෙන් පල්ලෙහා හරිත අප්‍රේල. ග්ලූකෝස් ධන 6ක් H2O. නෙමෙයි O2. හරිද? තුලණය වෙන්න ඕනේ නැත්තම් වැරදි. ග්ලූකෝස් වලට 6ක් දාන්න එපා. නැතුව අනිත් ඔක්කොටම 6ක්. හරි. දැන් 15න් කීයද කියලා දාන්නේ ප්‍රශ්නෙට. sorry ඒක ලකුණු දාන විදිය ඔයගොල්ලෝ දන්නේ නැහැ. හරියට ඕනේ. ඉස්තෙන් වල ලකුණු වෙන විදිය දන්නේ නැහැ. එක් කියන්නේ ගියොත් එහෙම තව වෙලා යනවා. තුන්වෙනි ප්‍රශ්නේ. දැන් මේක හිස්තැනකට එක ලකුණු ගන්න මම දැක්කයි 2යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි රූප සටහන දිනවල 3යි. මේ ඒ ඕගොල්ලෝ දාලා යන්න එපා. ඊට පස්සේ මට ලකුණු කියන්න වෙනවා පැය භාගයක් විතර ඉස්සේ. මෙහෙම දාන්න. දැන් 10 පන්ති ළමයි පේපර් එක ලියන්නේ උන්ට ලේසි ලකුණු එකතු කරගන්න ගියාම එන වෙලාවක්. හරි. ඒකින්ද ඕගොල්ලෝ එපා. 3 ඒ ආවර්තිතාවයේ දෙවන ආවර්තයට මූලද්‍රව්‍ය සියල්ලම අණුපිළිවෙලින් තොරව පහත දී ඇත. පිළිවෙලට ලියන්නලු. අපි පටන් ගමු ලිතියම් වලින්. ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, nitrogen, oxygen, fluorine, neon. F key ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියන්න. F කියන්නේ fluorine, fluorine කියන්නේ 9 වෙනියා. එතකොට 2යි 7යි. 2,7. ලිතියම් හා ඔක්සිජන් අතර ප්‍රතික්‍රියාවේදී සෑදෙන රසායනික සෑදෙන සංයෝගයේ රසායනික සූත්‍රය. ලිතියම් හා ඔක්සිජන්. ලිතියම් වල සංයුජතාව 1යි, ඔක්සිජන් වල සංයුජතාව 2යි. මාරු කරාම Li2O. අද පන්තියේ එන්න නැතුව රෙකෝඩින් එක බලන් ඉන්න උත්තමයන්ට ලිතියම් වල සංයෝජතාව 1යි, ඔක්සිජන් වල සංයෝජතාව 2යි. ඒතර මෙහෙම මාරු කරලා Li2. සංයෝජතාව හොයන විදිය දන්නවනේ. අර මං කිව්වේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියලා බලන්න කියලා. ඉහත ඒහි සඳහන් සංයෝගයේ පවතින රසායනික බන්ධන වර්ගය. මෙතන තියෙන්නේ ලෝහයකුයි අලෝහයකුයි. ඒ කියන්නේ අයනික බන්ධනයක් තියෙනවා. අයනික බන්ධන. රෝමිලකම් 4 කාබන් ඩයොක්සයිඩ් අණුවේ ලුයිස් ව්‍යුහය. මෙන්න කාබන් ඩයොක්සයිඩ් අණුවේ ලුයිස් ව්‍යුහය. කාබන් ඩයොක්සයිඩ් මේක අඳ විදිහට තේරෙන්නේ නැත්නම් කියන්නේ ලුයිස් ව්‍යුහය අඳින්න මෙහෙම. මේක අඳින්න මෙහෙමයි. කාබන් වල අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 4යි, ඔක්සිජන් වල අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6යි. කරයි 5යි 6යි. හරි.
මේ ඉලෙක්ට්‍රෝන දෙක එකතු වෙලා එක බන්ධනයක් හදනවා. මේ ඉලෙක්ට්‍රෝන දෙක එක බන්ධනයක් හදනවා. මේ ඉලෙක්ට්‍රෝන දෙක එකයි මේක එකයි. එතකොට මේ පැත්තෙන් ඉලෙක්ට්‍රෝන දෙක ගානේ බන්ධන දෙකක් තියෙනවා. මේ පැත්තෙන් බන්ධන දෙකක් තියෙනවා. වටේ බලන් ඉන්න කට්ටිය එකසර ඉලෙක්ට්‍රෝන යුගල් දෙක ගානේ තියෙනවා. මේ තියෙන බන්ධන ඉලෙක්ට්‍රෝන ද්විත්ව බන්ධනයක් හැදෙන්නේ. මේක තමයි ලුයිස් ව්‍යුහය. ඊට පස්සේ ලුයිස් තිත් ව්‍යුහය කොහොමද අඳින්නේ? ලුයිස් තිත් ව්‍යුහය අඳින්නේ මේ ඉරි කෑලි වෙනුවට තිත් දාන්න. ඉරි කෑලි වෙනුවට ඔක්කොම තිත්. ඉරි කෑලි වෙනුවට ඔක්කොම තිත්. මොන ලුයිස් තිත් ව්‍යුහය. තිත් කතිර සටහන. තිත් කතිර සටහන මෙහෙම. ඔක්සිජන් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන ටික මම තිත් වලින් පෙන්නනවා. කාබන් පරමාණු ඉලෙක්ට්‍රෝන ටික මම කතිර වලින් පෙන්නනවා. මෙන්න තිත් කතිර සටහන. මෙන්න ලුයිස් තිත් ව්‍යුහය. මෙන්න ලුයිස් ව්‍යුහය. මිනිරන් හා දියමන්ති යන කාබන්හි ප්‍රධාන බහුරූපී ආකාර වේ. එම බහුරූපී ආකාරයෙන් විද්‍යුතය සන්නායනය කරන්නේ මිනිරන්. මිනිරන්. මෙම ආවර්තයේ ඇති මූලද්‍රව්‍ය වලින් පළමුව වන අයනීකරණ ශක්තිය අඩුම මූලද්‍රව්‍යයත් විද්‍යුත් ඍණතාවයේ වැඩිම මූලද්‍රව්‍යයත්. පළමුව වන අයනීකරණ ශක්තිය අඩුම වෙන්නේ ලිතියම්ගේ, විද්‍යුත් ඍණතාවයේ වැඩිම වෙන්නේ ක්ලෝරින්ගේ. එතකොට එහෙම ලියුවනම් හරි. පළමු අයනීකරණ ශක්තිය අඩු මූලද්‍රව්‍ය ලිතියම්නේ. ලිතියම්, ෆ්ලෝරින් කියලා ලියුවනම් හරි. පිළිවෙලින් ලියන්න තියෙන්නේ. Li, F. P කොටස. ඔක්සිජන් නිපදවා ගැනීමට භාවිතා කළ හැකි සංයෝගය. D කොටසේ රෝම ඉලක්කම් 1. පොටෑසියම් පර්මැංගනේට් KMnO4. පොටෑසියම් පර්මැංගනේට් රත් කරාම ඔක්සිජන් හැදෙන සමීකරණ මතකද? ප්‍රතික්‍රියාව මතකද? මේක අහලා නැහැ මම නිකන් මේ පාර ඇහුවොත් එහෙම KMnO4 රත් කරනවා. එතකොට තමයි K2MnO4 පොටෑසියම් මැංගනේට් ධන MnO2 මැංගනීස් ඩයොක්සයිඩ් ධන ඔක්සිජන් වායුව. මේක මොන જાතිය ප්‍රතික්‍රියාවක්ද? රසායනික වියෝජන ප්‍රතික්‍රියාවක්. එක ද්‍රව්‍යයක් තවත් ද්‍රව්‍ය කිහිපයකට වියෝජනය වෙනවා. හරි. K2MnO4 කියන්නේ පොටෑසියම් මැංගනේට්. MnO2 කියන්නේ මැංගනීස් ඩයොක්සයිඩ්. හරිද? O2 කියන්නේ ඔක්සිජන් වායුව. හරි. දැන් ඊළඟ එකේ අහන්නේ කුමන වර්ගයේ රසායනික ප්‍රතික්‍රියාවක්ද කියලානේ. එහෙනම් ඒක මොන වර්ගයකද? රසායනික වියෝජන ප්‍රතික්‍රියාව. රසායනික වියෝජන. රසායනික වියෝජන. ඒ කියන්නේ එක ද්‍රව්‍යයක් තවත් ද්‍රව්‍ය කිහිපයකට වෙන් වෙනවා. හරි. අනිත් වර්ග තුන මොනවද? ප්‍රතික්‍රියා වර්ග තුන. රසායනික සංයෝජන. ඒ කියන්නේ ද්‍රව්‍ය දෙකක් එකතු වෙලා තනි ද්‍රව්‍යයක් හැදෙනවා. අනිත් එක ඒක විස්ථාපන. එක් ද්‍රව්‍යයක් වෙනත් එකකින් තව මූල ද්‍රව්‍යයක් විස්ථාපනය කරලා එයා එතන ප්ලග් වුණා. අපි කතා කරේ සෝල්ට් සිංක් සල්ෆේට් X එක ප්‍රතික්‍රියා කරලා X සල්ෆේට් හදනවා. ඊට පස්සේ ද්විත්ව විස්ථාපනය වෙනවා. දෙන්නෙක් විස්ථාපනය වෙනවා. දෙන්නෙක්ම රීප්ලේස් වෙනවා. හරි? ඒක. මතකයි ඔය. මේමයි ඉතින් මට ආයෙ රිවිෂන් පන්ති දදා කරන්න නම් ටයිම් එකක් නැහැ ඕනේ. රිවිෂන් පන්තියක් කියලා ආයෙ වෙන දවසක් ගන්න කරන්න නම් බෑ ඉතින්. පේපර්ස් කරනකොට තමයි ඉතින් ඔයයි කියලා දෙන්න වෙන්නේ. මාසෙට එකපාරක් පේපර් එකක් තියෙනවා මතකයි නේද? කිව්වා. හරි. අන්තිම සතියේ පේපර් එකක් තියෙනවා. හැම මාසෙම. මං කියන්නේ මොන පේපර් එකද කරන්න ඕන කියලා. සමහර විට මම හදලා දෙන පේපර් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පාස් පේපර් එකක් වෙන්න පුළුවන්. ඒක ඩිපෙන්ඩ් වෙනවා. ඒක මම දන්නේ නැහැ. ඒක මං කලින් කියන්නේ නැහැ. මොන පාඩම් වලින්ද කොහෙන්ද අහන්නේ. හැම ඕන තැනකින් ලෑස්ති වෙලා ඉන්නවා. තේරුණාද?
පරීක්ෂණයේ සිදු කිරීමේදී අදාළ සංයෝගයේ බහාලීම සඳහා භාවිතා කළ යුතු උපකරණය. දැන් අදාළ සංයෝගය කියලා අදහස් කරන්නේ පොටෑසියම් පර්මැංගනීස් KMnO4. KMnO4 අපි රත් කරන්නනේ බලාපොරොත්තු වෙන්නේ. රත් කරන නිසා ඕක පරීක්ෂා නලයකට දාලා හරියන්නේ නැහැ. දාන්න ඕනේ කැකෑරුම් නලයකට. එහෙනම් භාවිතා කළ යුතු උපකරණය කැකෑරුම් නලය. මතක තියාගන්න මොනවා හරි දාලා රත් කරනවා නම් කැකෑරුම් නලයකට තමයි දාන්න ඕනේ. ඔක්සිජන් වායුව එක්රැස් කර ගැනීම සඳහා විද්‍යාගාරයේ භාවිතා කරන ක්‍රමය කුමන නමකින් හැඳින්වෙන්නේ? දැන් මෙතනින් පිට වෙන ඔක්සිජන් එකතු කරගන්න භාවිතා කරන ක්‍රමය මොන නමින්ද හඳුන්වන්නේ? ජලයේ යටිකුරු විස්ථාපන කර. වායු සංග්‍රහණ මංචයක් තියෙනවා. ඒක උඩින් වායු සරාවක් හයි කරලා දෙන්නේ. මෙතෙන්ට බටයක් එනවා. මේ බටේ හයි කරලා තියෙන්නේ අර කැකෑරුම් නලයට. ඒක කැකෑරුම් නලයේ මෙතන පොටෑසියම් පර්මැංගනේට් රත් වෙනවා. රත් වෙනකොට එතනින් ඔක්සිජන් හැදි හැදි මේ බටේ දිගේ එනවා. ඇවිල්ලා මේක සම්පූර්ණයෙන්ම වතුරෙන් පුරවලා තියෙනවා. හරි. මේක වතුරෙන් පුරවලා තියෙනවා. වායු සංග්‍රහණ මංචය ඇතුලේ වායු සරාව ඇතුලේ සම්පූර්ණ වතුර තියෙනවා. එතකොට මෙතනින් ඔක්සිජන් හැදි හැදි බුබුලු දාගෙන උඩට එනකොට මෙතන උඩ ඔක්සිජන් වායුව එකතු වෙනවා. එකතු වෙනකොට වතුර ටික පල්ලෙහෙන් එළියට යනවා. පල්ලෙහෙන් එළියට යනවා වතුර ටික. එතකොට ජලය යටින් අයින් වෙන්නේ. අයින් වෙනවට අපි කියන්නේ විස්ථාපනය. එතකොට ජලය යටින් විස්ථාපනය වෙන නිසා ජලයේ යටිකුරු විස්ථාපන කරනවා. හරි. බලන්න එක හරි ලේසි. 4 පිළිහුඩුවෙකුට පොකුණක් තුල සිටින මාළුවෙක් නිරීක්ෂණය වන අවස්ථාවට අදාළ කිරණ සටහනක් රූපයේ දැක්වේ. කිරණ සටහන අනුව I සහ R කෝණ නම් කරන්න. I කියන්නේ පතන කෝණය, R කියන්නේ වර්තන කෝණය. එක මාධ්‍යයකින් නම් තව මාධ්‍යයකට ගමන් කරන්නේ. ඒ කියන්නේ වර්තනය වෙන්නේ. පරාවර්තන කියලා ලියුවොත් හරියට වර්තන කෝණ. රූපයේ දක්වන මාධ්‍ය දෙක සැලකිල්ලට ගනිමින් sin I බෙදීම sin R මගින් දෙනු ලබන නියතය කුමක්දයි සඳහන් කරනවා. වර්තනාංකය කියලා ලියුවොත් ලකුණු හම්බෙන්නත් පුළුවන් නැති වෙන්නත්. sin I බෙදීම sin R කියන්නේ වර්තනාංකය තමයි. හැබැයි වර්තනාංකය කියන්නේ එක මාධ්‍යයකට සාපේක්ෂව අනිත් මාධ්‍ය වර්තනාංකයේ විදිහට මතකයිනේ. වාතයට සාපේක්ෂව ජලයේ වර්තනාංකය, ජලයට සාපේක්ෂව විදුලි වල වර්තනාංකය. එහෙනම් එතකොට ආ කියන්න ඕනේ කාට සාපේක්ෂව කාගෙද කියලා. නිකම්ම වර්තනාංකය කියලා පොලින් ගහුවාගේ උත්තරේ ලියන්න බෑ. I R හරි. sin I බෙදීම sin R. නැක්ස්වල ඉගෙනලා නැතුණාට මම මේක sin කතන්දර කියලා දුන්නා. sin cos tangent අර වගුව දුන්නම. හරි. ඕන වලට කොහොමද ඉන්නේ කියලා. එතකොට මේක වර්තනාංකය. හරි. n. වර්තනාංකයේ සංකේතය n. මෙතනට අකුරක් දාන්න ඕනේ, මෙතනට අකුරක් දාන්න ඕනේ. එතකොට මේ වර්තනාංකය අපි ලියන්නේ මෙහෙමයි. පතන කෝණය පවතින මාධ්‍යයට සාපේක්ෂව වර්තන කෝණය පවතින මාධ්‍යයේ වර්තනාංකයේ විදිහට තමයි අපි මේක කියන්නේ. හරිද? කොහොමද වර්තනාංකය කියන්නේ? පතන කිරණය, පතන කෝණය නෙමෙයි. පතන කිරණයේ තියෙන මාධ්‍යයට සාපේක්ෂව වර්තන කිරණයේ තියෙන මාධ්‍යයේ වර්තනාංකය. දැන් පතන කිරණයේ තියෙන මොන මාධ්‍යයේද? ජලය තුල. වර්තන කිරණයේ තියෙන මොන මාධ්‍යයේද? වාතය තුල. දැන් මේක කොහොමද ලියන්නේ? ජලයට සාපේක්ෂව වාතයේ වර්තනාංකය. තේරුණාද? මෙන්න මෙහෙම තමයි වර්තනාංකය අපි ලියන්නේ. පතන කිරණය පවතින මාධ්‍යයේ වර්තනාංකයට පතන කිරණය පවතින මාධ්‍යයට සාපේක්ෂව වර්තන කිරණය පවතින මාධ්‍යයේ වර්තනාංකය. එහෙම ලියන්නේ. හරි. ලියගන්න උත්තරේ. ජලයට සාපේක්ෂව වාතයේ වර්තනාංකය. ජලයට සාපේක්ෂව වාතයේ වර්තනාංකය. එතකොට මේ උදාහරණය හැටියට නම් මේක ලියන්නේ ජලය n වාතය කියලා. මේක කියවන්නේ ජලයට සාපේක්ෂව වාතයේ වර්තනාංකය. ඔතනට මෙහෙම ලිව්වත් හරි. වාක්‍ය ලියන්නේ නැතුව මෙහෙම ලිව්වත් හරි. හැබැයි වාර පුරුද්දට වාතයේ මේ පැත්තට දාලා අපි හැම එකම වාතයට සාපේක්ෂවනේ වර්තනාංකය කියන්නේ. හැමතිස්සෙම හරියද? ඒ පුරුද්දට වාතයේ මෙතන දාලා ලිව්වත් හරිද? මේ ක්‍රමයේ මතක තියාගන්න. මේ විදිහට වරදින්නේ නැහැ. මේ පැත්තට දාන්නේ පතන, මේ පැත්තට දාන්නේ වර්තන කිරණය. කියවන්නේ මෙහෙම.
පතන කිරණය පවතින මාධ්‍යයට සාපේක්ෂව වර්තන කිරණය පවතින මාධ්‍යයේ වර්තනාංකය. අපිට A level වල කියලා දුන්නොත් මෙහෙම තමයි. O level D level දාලා නැහැ නේ physics නම් physics එච්චරයි. හරි. මාළුවා සිටින්නේ යයි පිළිහුඩුවාට දර්ශනය වන්නේ ABC ස්ථාන තුනෙන් මොකේද කියලා අහනවා. ඒ පිළිහුඩුවට පේන තැන් තුනක් පෙන්වලා තියෙනවා. එතන C. මේ හරිය B. මේ හරිය A. දැන් පිළිහුඩුවට පේන්නේ මාළුවා කොහේ ඉන්නවා වගේ. පිළිහුඩුවට පේන්නේ මාළුවා B වල ඉන්නවා වගේ. මොකද ඕක ආපස්සට දික් කරලා බලන්න B වලදී තමයි කැපෙන්නේ. ඒ කියන්නේ මාළුවා විශ්සිලා පේන්නේ. හැබැයි පිළිහුඩුවා කොච්චර හොඳට ප්‍රකාශ විද්‍යාව දන්නවද කියනවනම් ඌ ගානට වතුර යටට ඇවිල්ලා මාළුවා අල්ලන් යනවා. ඌ දන්නවා මාළුවා මෙතන කරනකොට ඌ එතන නෙවෙයි ඉන්නේ ඊට කොච්චරක් පල්ලෙහෙන්ද කියලා. මෙතන කියලා දෙලා අපිට තමයි ප්‍රකාශ විද්‍යාව බැරි. පිළිහුඩුවට පුළුවන්. B කොටස ඉලෙක්ට්‍රොනික්ස් වලින් අහලා තියෙන්නේ. පාටික තාම කරන්න බෑ. අර උපකරණ ඕගොල්ලෝ තාම දන්නේ නැහැ මං හිතන්නේ. ඩයෝඩ් එක, ඊට පස්සේ ADR එක, ඊට පස්සේ කැපැසිටර් එක දන්නේ නැහැ, ධාරිත්‍රකය දන්නේ නැහැ, ට්‍රාන්සිස්ටර් එක දන්නේ නැහැ. විචල්්‍ය ප්‍රතිරෝධකය නම් දන්නවා. ඒ අනුව ඒ උනාට තාම ඕගොල්ලෝ ප්‍රත්‍යවර්ත ධාරාවක් ඍජුකරණය කරන්න හැටි දන්නේ නැහැ. ඒකින්ද ඔය ප්‍රශ්න තාම කරන්න බෑ. හරි. දැන් මොනවද ඊළඟට තියෙන අවුල? පස්වෙනි ප්‍රශ්නේ කරාද? පස්වෙනි කරා. ඒකේ මොනවා හරි ගැටලුවක් තියෙනවද? තියෙනවද? අමාරු තැනක් මට නම් පේන්නේ නැහැ අමාරු තැනක් ඒකේ. නෝට් එක බැලුවොත් ලියා ගන්න පුළුවන්. එහෙම නේද? හරි. 6 වෙනි එකේ WXYZ වල දන්නේ නැහැ. ඒ B කොටස කරන්න බෑ. C කොටස කරන්න පුළුවන් හැබැයි. A කොටස දන්නේ නැහැ. B කොටසක් බෑ. C කොටස කරත හැකියි. C කොටස කරාද? නැත්නම් ඒ ප්‍රශ්නේ අතෑරියද? අතෑරි කළා. කරේ නැහැ. සාන්ද්‍රණයේ ප්‍රශ්නයක් තියෙන්නේ. කරාද ඒක? සෝඩියම් ක්ලෝරයිඩ් කොච්චර ස්කන්ධයක් ඕන වුණාද? ග්‍රෑම් 0.5 5.85. හරි. කොහොමද මම ඒක කිව්වේ ගාන හදන්න නැතුව? දැන් සාන්ද්‍රණය දීලා තියෙන්නේ ඝන ඩෙසිමීටරයට මවුල් 1යිනේ. හරිද? සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල් 1යිනේ දීලා තියෙන්නේ. හරිද? නෑ මේ තියෙනකොට වඩා හදලා බලන්න. C කොටසේ පළවෙනි එකට උත්තරේ මම මේ කියන්නේ රෝම ඉලක්කම් 1. මිශ්‍රණ වල අඩංගු සංඝටක වෙන් කර ගැනීම සඳහා අදාළ අවස්ථා තුනක් පහත සඳහන් වේ. खनिज වැලි වලින් විවිධ खनिज වෙන් කර ගැනීම, බොර තෙල් පිරිපහදුව මගින් පෙට්‍රෝලියම් වෙන් කර ගැනීම, ලිං ජලයෙන් ආසුද්ධ ජලය ලබා ගැනීම. වෙන් කිරීමේ ශිල්ප ක්‍රම ලියන්න තියෙනවා. පළවෙනි එකට खनिज වැලි වලින් විවිධ खनिज වෙන් කර ගැනීම. ඒකට අපිට ලියන්න පුළුවන් මොකද්ද? එහුන්නේ. යාන්ත්‍රික වෙන් කිරීම ලියන්න පුළුවන්. බොර තෙල් පිරිපහදුව මගින් පෙට්‍රෝලියම් ඉන්ධන වෙන් කර ගැනීම. භාගික ආසවනය. භාගික ආසවනය. ලිං ජලයෙන් ආසුද්ධ ජලය ලබා ගැනීම. සරල ආසවනය. සරල ආසවනය. බොහොම හොඳයි. රෝමිලකන් 2. දෙකේ A 1.0.0 මවුල ඝන ඩෙසිමීටරයට සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය 100ක් සාදා ගැනීමට අවශ්‍ය සෝඩියම් ක්ලෝරයිඩ් ස්කන්ධය ගණනය කරා. මේමයි හදන්නේ. මම බෝඩ් එකේ හදනවා. අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. හැදුවේ නැති අය ඉන්නවා නම් ලියා ගන්න. අපිට දීලා තියෙන මිශ්‍රණය MOL DM ඍණ තුන එකක් වෙච්ච සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක්. ඒකෙන් ඝන සෙන්ටිමීටර 100ක් තමයි අවශ්‍ය වෙලා තියෙන්නේ. හරි. හරි. දැන් මේක හැටියට සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයේ ඝන ඩෙසිමීටර එකක් ඇතුලේ සෝඩියම් ක්ලෝරයිඩ් මවුල
එකක් තියෙන්න ඕනේ. දැන් මේ උඩින් කියලා තියෙන එක ඝන ඩෙසිමීටරයට මවුල එකක් තියෙන්න ඕනේ. දැන් මම ඒක ලියාගත්තා ඝන ඩෙසිමීටරයක සෝඩියම් ක්ලෝරයිඩ් මවුල එකයි. එම නිසා ඝන සෙන්ටිමීටර් 1000ක සෝඩියම් ක්ලෝරයිඩ් මවුල කීයක් තියෙන්න ඕනේද? එකයි. ඒ මොකද ඒ හරුද? අයි ඝන ඩෙසිමීටර එකක් සමානයි ඝන සෙන්ටිමීටර 1000යි. එහෙනම් ඝන සෙන්ටිමීටර් 1000ක එච්චරක් නම් ඝන සෙන්ටිමීටර් 100ක සෝඩියම් ක්ලෝරයිඩ් මවුල කීයක් තියෙන්න ඕනේද? එකයි මවුල බෙදීම 1000 වැඩි කිරීම 100. කැපුණා. එතකොට අපිට එන උත්තරයක් 0.1යි මවුල 10න් එක. අපි දන්නවා සෝඩියම් ක්ලෝරයිඩ් වල මෞලික ස්කන්ධය කැපිටල් M NaCl සෝඩියම් ක්ලෝරයිඩ් වල මෞලික ස්කන්ධය 58.5 ග්‍රෑම් මවුලයට. මේකේ අදහස් තමයි මවුල එකක් ඇතුලේ ග්‍රෑම් 58.5ක් තියෙනවා. එහෙනම් මවුල දශම එකක් ඇතුලේ 58.5 ග්‍රෑම් බෙදීම එකයි මවුල වැඩි කිරීම 0.1. මවුල වලට මවුල කැපිලා යනවා. මේක 0.1කින් වැඩි කරාම ග්‍රෑම් 5.85. එතකොට මම හදන්න නැතුව උත්තරේ හරි කියලා කොහොමද කිව්වේ? ගාන හදලවත් බලන්න නැතුව. 1000ක තියෙන එකක් නම් 100කනේ අහන්නේ. ඒක 100ක තියෙන 0.1යි. එතකොට මම බැලුවා මවුල 0.1ක් ගන්න නම් මේක 10න් එකක් ගත්තා. ටක් ගන්න. විද්‍යාගාරයේදී එහි සඳහන් කළ සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය සාදා ගැනීමේදී අනුගමනය කරන පියවර අනුපිළිවෙලින් ලියන්න. ඔය පියවර ටික මම දීලා තියෙනවා අර පොතේ. හරිද? මේ ටියුට් එකේ මම දීලා තියෙනවා. අන්නේ පියවර ටික ලස්සනට බලාගෙන ලියන්න තමයි තියෙන්නේ. මුලින්ම උපකරණ හොඳින් පිරිසිදු කරන්න ඕනේ. ඊට පස්සේ තෙදඬු තුලාවක් හෝ සිව් දඬු තුලාවක් හෝ රසායනික තුලාවක් හෝ මොකක් හරි මගුලක් භාවිතා කරලා ওই ස්කන්ධය හරියට මැනගන්න ඕනේ. මැනගෙන ඔරලෝසු කතාවකට අරගෙන ওই ටික ඊට පස්සේ දෙවුම් බෝතලයක් ආධාරයෙන් ප්‍රවේශමෙන් පරිමාමිතික ප්ලාස්ටිකුවකට එකතු කරගන්න ඕනේ. කොච්චරක පරිමාමිතික ප්ලාස්ටිකුවක්ද? මිලිලීටර් 100ක. හෙවත් ඝන සෙන්ටිමීටර 100. 100ක් නෑනේ 200ක් බයිද? දැන් 100ක් මොනේ. 200කට භාගයක් හැදුවොත් අපි කොහොමද දන්නේ හරියටම භාග කොතනද කියලා? නේ? 100 නම් 100ක් හදන්න ඕන නම් 100ක්. 200ක් හදන්න ඕන නම් 200ක් ගන්න. තේරුණාද? අරගෙන මට්ටමට වෙනකම් වතුර දාලා කලවම් කරලා ගන්න තමයි තියෙන්නේ. හරි. තාමනා හරි ප්‍රශ්න දෙනවද ඔයගොල්ලන්ට දැනගන්න? තියනවද? තියනවනම් අහන්න. මොකද අද විතරයි විභාගයට කලින් ඔයාලට මාව මුණ ගැහෙන්නේ. වාර විභාගයට කලින්. ඔයාලගේ හිත කියවන්න මට බෑනේ. මම කිසිම හෑන්ඩල් එකක් ගහලා නැහැ හිත කියවලු ගන්නවා කියලා. මේ ඒකින්ද මට ඕගොල්ලෝ තියෙන ප්‍රශ්න කියන්න. ඒකට ඒ ප්‍රශ්න වලට උත්තර මට දෙන්න පුළුවන්. 8 වෙනි එක කරාද? ප්‍රවේණීය ප්‍රශ්න කරාද? 7 වෙනි එක කරාද? තිසිස් ප්‍රශ්නයක් තියෙන්නේ. අපි ටක් ගාලා 7යි 8යි කරමු. 9ක් කරන්න ඕනේ වෙලා ඇති වෙයි දැන් බලමු. කලතම කරේ හවස වල වැඩක් තියෙනවා. තියෙනවා. කාස්. ඈ? ඊට. 4 ඉඳලා 8 වෙනකම්. දැන් 4ට ඉවර වෙන්නේ. එතකොට කොහොමද යන්නේ? ඔය තියෙන ක්ලාස් එක. මේ තාපෙත්තේ. ඈ? හල නේද? කිව්වා. හරි. යන ගමන් ගන්නකො. නේ මං කිව්වනේ ඒ 4ට ඉවර වෙන්නේ හොඳේ. ලබන සතියේ ඉඳන් ටයිම් එක කොට. බෑ 3:00 දැන් 1:00 3:00ට පැය දෙකයිනේ තියෙන්නේ. පැය භාගයක් හරි වැඩි කරන්න ඕනේ. 10 පන්තියේ පැය 3ක් කරනවා. ලබන අවුරුද්දේ පන්තිය ලබන අවුරුද්දේ 10 වසර පටන් ගන්නම පැය 3කින්. හරි සමහර විට ඒක පැය 4ක් වෙනවා වැඩි වෙන්නත් පුළුවන්.
නැත්තම් බෑ ළමයි මේ ඉවර කරන්න මේවා. හරිද? හරි. 7 රෝම ඉලක්කම් 1. වාහනයක ගමන් කිරීමේදී රියදුරා මෙන්ම මගින්ද ආසන පටි පැලඳීම වැදගත් වේ. ඊට හේතුව කුමක්ද? ආසන පටි පැලඳුවාම වාහනයේ වේගයම රියදුරාට සහ මගින්ට ලැබෙනවා. ඒ නිසා ගැටුමකදී වෙන්න පුළුවන් අනතුර අඩු වෙනවා. හරි? නිව්ටන්ගේ පළවන නියමයට අනුව. තුන. එක නෙමෙයි 3. නිව්ටන්ගේ 3 වන නියමයට අනුව. ඔබ එකෙහි සඳහන් කළ පිළිතුර හා සම්බන්ධ වන ඔය ආලදී. 3 වන නියමය. අධිවේගී මාර්ගයක ආරම්භයේ සිට එම මාර්ගයේ අවසානය දක්වා වාහනයක් ධාවනය කිරීමට නියමිත කර ඇති උපරිම වේගයෙන් ධාවනය වූ එනම් වාහනයකට අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරය මෙහි දැක්වේ. මෙහිදී අධිවේගී මාර්ගයේ තිරස් හා සරල රේඛයේ උපකල්පනය කර ඇත. අධිවේගී මාර්ගයේ දිග කොපමණද? දැන් අධිවේගී මාර්ගයේ සරල රේඛාවක්. එතකොට විස්ථාපනයක් තියෙන්නේ. එතකොට 27000 මීටර. කිලෝමීටර 27ක් දිග. 27යි කිලෝමීටර. ඒ තේරුණානේ? තේරුණා? මොකද අධිවේගී මාර්ගයේ සරල රේඛයයි කියලා කියනවනේ. එතකොට කෙලින් පාරක් තියෙනවා. පටන් ගත්ත තැන ඉඳන් ඉවර වෙන තැන එනකම් කෙලින්. එතකොට කෙලින් දුරක් කියන්නේ විස්ථාපනය. ඒතර වාහනේ බිඳුවේ නම් 27000 වෙනකම් ගිහිල්ලා තියෙනවා. උපරිම ප්‍රවේගය කීයද කියලා අහනවා. 27000 1000න් බෙදන්න. තප්පරයට මීටර 27යි. එන පොඩි නේ. තප්පරයට මීටර 27ක් නෑ. පොඩි නෑ. තප්පරයට මීටර 20 පැයට කිලෝමීටර වල හරවන්න. පැයට කිලෝමීටර 36ක් එනවා. ඒතර 27. මේ ගාන හදා ගන්න පුළුවන් නේ මම කියපුවාම තේරුණානේ විස්ථාපන බෙදීම කාලය එන්නේ. තදින් වර්ෂාව ඇති දිනවල ඉහත තුනෙහි සඳහන් කළ අධිවේගී මාර්ගයේ වාහනයක් ධාවනය කිරීමේදී පවත්වා ගත යුතු උපරිම ප්‍රවේගය 15 ms ශ්‍රේණියක බව රියදුරන්ට අවවාද කර තිබේ. හයියෙන් යන්න එපා කියන්නේ ඇයි කියලා අහනවා වැස්ස දවසට. රෝද සහ මාර්ගය අතර තියෙන ඝර්ෂණ බලය අඩු වෙලා ලෙසන්න පුළුවන් නිසා. රෝද සහ මාර්ගය අතර ඇති ඝර්ෂණ බලය අඩු විය හැකි බැවින්. අඩු වෙන නිසා විය හැකි වෙන්නේ අඩු වෙන නිසා. වාහනේ ලෙස්සනවා. බ්‍රේක් එක ගහපුවම කිලෝමීටරයක් විතර එහෙම වාහනේ නවතිනවා. ඉහත එහි ඔබේ පිළිතුර විද්‍යාත්මකව පැහැදිලි කරන්න. ඝර්ෂණ බලය අඩු වෙනවා ඒතකොට. රෝද සහ මාර්ගය අතර ජලය පැවතීම නිසා ඝර්ෂණ බලය අඩු වේ. B කොටසට උත්තරේ. රෝද සහ මාර්ගය අතර ඝර්ෂණ බලය අඩු වීම ජලය පැවතීම නිසා ඝර්ෂණ බලය අඩු වේ. ආයි කැරකි යන්නේ බ්‍රේක් එක ගහපුවාම. පරණ වාහන වල යනවා නම් කොහොමද ටිකක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද පරණ වාහන වල ABS නැහැ. ABS කියන්නේ ඇන්ටි ලොක් බ්‍රේකින් සිස්ටම් එකක් නැහැ. ඒ බ්‍රේක් එක ගහපුවාම එක දිගටම රෝදේ නවතිනවා. ඇන්ටි ලොක් බ්‍රේකින් සිස්ටම් එකක් කියන්නේ රෝදේ කඩින් කඩ නවතින්නේ. කියන්නේ කැරකෙනවා නවතිනවා. ඒතකොට අර ලිස්සන්න තියෙන chance එක අඩුයි. ඒ අලුතින් එන බයික් වල ඒවැය ගොඩක් ABS තියෙනවා. හැබැයි පරණ වාහන වල ABS නැහැ. බ්‍රේක් එක ගැහුවොත් රෝදේ දිගටම නැවතිලා තියෙනවා. ලිස්සලා යනවා. පොඩ්ඩක් ඒක ගැන සැලකිලිමත් වෙන්න. තදින් වර්ෂාව ඇති දිනක ඉහත තුනේ සඳහන් කළ අධිවේගී මාර්ගයේ ආරම්භයේ සිට අවසානයේ දක්වා ගමන් කළ B9 වාහනයේ චලිතය පහත සඳහන් පරිදි විය. නිශ්චලතාවයෙන් ආරම්භ කර තප්පර 10ක් තුළ ඒකාකාර ලෙස ත්වරණය වී උපරිම ප්‍රවේගය ලබා ගන්නා ලදී. ඉන්පසු එම ප්‍රවේගයෙන් යම්කිසි කාලයක් ගමන් කර පසු අවසාන තප්පර 10 තුළ ඒකාකාර ලෙස මන්දනය වී අධිවේගී මාර්ගයේ අවසානයේ නිශ්චල විය. ප්‍රවේග කාල ප්‍රස්ථාරය නඳින්න කිය. හරි මෙන්න ප්‍රවේග කාල ප්‍රස්ථාරය. කාලය තප්පර වලින් ප්‍රවේගය ms ශ්‍රේණියකින් නිශ්චලතාවයෙන් ආරම්භ කළා තප්පර 10ක් යනකම් ඒකාකාර ත්වරණයෙන් ගමන් කළා උපරිම ප්‍රවේගය වෙච්ච 15 ලබාගෙන තියෙනවා. ඊට පස්සේ එම ප්‍රවේගයෙන් යම්කිසි කාලයක් ගමන් කර යම්කිසි කාලයක කීයද කියලා අපි දන්නේ නැහැ. යම්කිසි කාලයක් ගමන් කර ආපහු අධිවේගී මාර්ගයේ අවසානයේ නිශ්චල වෙලා තියෙනවා. තප්පර 10ක් තුල. එතකොට ළමයි මෙතන t අපි මෙහෙම දාමු. පළවෙනි තප්පර 10. මෙතන ඉඳන් මෙතනට තප්පර 10. ඊට පස්සේ මෙතන ඉඳන් මෙතනට යම්කිසි කාලයක් කීයද කියලා අපි දන්නවා.
ආයි මෙතන ඉඳන් මෙතනට නිශ්චල වෙන තැනට තප්පර 10යි. ඔන්න ප්‍රවේග කාල ප්‍රස්තාවය. ගත වූ මුළු කාලය සොයන්න. දැන් අධිවේගී මාර්ගයේ දිග අපි දන්නවා කිලෝමීටර මීටර 27000යි. මීටර 27000යි. ඒ කියන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක වර්ගඵලයෙන් අපිට ලැබෙන්නේ වාහනයක් ගමන් කර මුළු දුර. ඒ කියන්නේ මේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ වර්ගඵලයෙන් අපිට එන්නේ b කියන වාහනේ ගමන් කළ දුර. එහෙම නැත්නම් b වල විස්ථාපනය. මෙයාගේ වර්ගඵලය. එතකොට b කියන මාර්ගය මීටර 27000ක් දුර ගමන් කළා තියෙන්නේ. ඒක තේරුණාද? අධිවේගී මාර්ගය ඉවර වෙනකම්. ගතව මුළු කාලය ගන්න තියෙන්නේ. එතකොට අපි ලියමු වර්ගඵලය. මේ තියෙන ත්‍රිපීසියමක වර්ගඵලය. එතකොට ත්‍රිපීසියමේ වර්ගඵලය සමානයි භාගයයි සමාන්තර පාදය 10 ධන t ධන 10. මේ තියෙන එක සමාන්තර පාදයක්. එතකොට සමාන්තර පාද දෙකේම දිග එකතුව ගන්න එපා. මේ තියෙන එක සමාන්තර පාදයක්. මේ තියෙන අනිත් සමාන්තර පාදය. ඒ කියන්නේ t. සමාන්තර පාද දෙකේ දිග එකතුව වැඩි කිරීම ලම්බ උස 15. එතකොට මේ වර්ගඵලයෙන් අපිට ලැබෙන්නේ විස්ථාපනය. අපි දන්නවා විස්ථාපනය 27000යි. නම් 27000 සමානයි භාගයයි 10 ධන t ධන 10 ධන t වාරයක් 15. මේ සමීකරණ එකම නොදන්න පදේ කාලය. එතකොට අපිට ගමන් කර කාලය වන්න. 27000 වැඩි කිරීම 2 බෙදීම 15 සමානයි 2යි t ධන 20. එදින මේක සුළු කරමු. ඊයක මට බෑනේ සුළු කරන්න. සුළු කරලා t වලට උත්තර දෙන්න. හරි. එතකොට 27000 වැඩි කිරීම 2 බෙදීම 15 ඍණ 20 සමානයි 2යි t. 3 වරක් 5යි 3 වරක් 9යි. 5 වරක් 1යි 5 වරක් 90ට 5 වරක් 1 5යි 40ක් විතර 5 වරක් 8. 1800. හරිනේ? 1800 වැඩි කිරීම 2 1800 වැඩි කිරීම 2 කියන්නේ 3600යි. 3600න් 20ක් අඩු කරාම 3580යි. නේ? 3580යි. ඒක දෙකෙන් බෙදන්න. දෙවරක් 1යි 15යි 7යි කීයද 4යි 1740යි. හරිද? හරිද? මම බෙදුවා හරිද? දෙවරක් 15ට දෙවරක් 74යි එකක් ඉතුරුයි 9 1790යි. හරිනේ? ඒ කියන්නේ තත්පර 1790ක් වැඩි ගිල්ල තියෙනවා. දැන් ගාන එකපාරට වලට විභාගෙද දුන්නොත් එහෙම මේ වර්ගඵලයේ 27000යි ওই මලයිලව මතක් වෙන්නේ නැහැ. දැන් මේවා කරලා ගියාම ප්‍රැක්ටිස් එක තියෙන හින්දා බයක් නැහැ. හරි. වාහනේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් 3000ක් නම් උපරිම ප්‍රවේගයෙන් ගමන් කළ අවස්ථාවේ ගම්‍යතාව. ගම්‍යතාව කියලා කියන්නේ ප්‍රවේගය වැඩි කිරීම. ගම්‍යතාව සමානයි ස්කන්ධයේ වැඩි කිරීම ප්‍රවේගය. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 3000යි. ප්‍රවේගය තප්පරයට මීටර 15යි. 15යි ms ශ්‍රේණි එක. උපරිම ප්‍රවේගයෙන් ගිය වෙලාවේ අහන්න. එතකොට 15 සරක් 0.0.0 15 සරක් 345. හරිනේ? 15 සරක් 345 තුන් වරක් පහන. හරි. kg ms ශ්‍රේණි එක. හරි? ගම්‍යතාව. ප්‍රෝමිලකම් 5. රියදුරන් විසින් වාහන ධාවනය කිරීමේදී ඉදිරිපස ඇති පැති කණ්ණාඩි කෙරෙහි සෑම විටම අවධානය යොමු කිරීමේ රියනතුරු වළක්වීම සඳහා වැදගත් වේ. පැති කණ්ණාඩි සඳහා භාවිතා කරන වක්‍ර දර්පණ වර්ගයේ උත්තල දර්පණ. මොකද උත්තල දර්පණයේ මුළු මාර්ගයම උඩාවට බලා ගන්න පුළුවන්. උත්තල දර්පණ. පහේ ඒ කොටස උත්තල දර්පණ. අද ඔය කියපු එක ලියන්න තියෙන්නේ. B කොටස.
පැහැදිලි කිරීම. උත්තර දර්පණයක් පාවිච්චි කරන්නේ ඇයි? උත්තර දර්පණයකින් මුළු මාර්ගයම කුඩාවට පෙන්වන්න බැරි. උත්තර දර්පණයක් තුලින් මුළු මාර්ගයම කුඩා කර පෙන්වන්න බැරි. ඒ කියන්නේ උත්තර දර්පණයකින් එන ප්‍රතිබිම්බය කුඩාවට එන්නේ. කොහොම විස්තරය ලියුවොත් නෑනේ. අපිට භාගයක විතර රචනාවක් වෙන්න ලියන්න එපා. හරි. ඒ ලෙවල් කෙමිස්ට්‍රි පේපර් එකේ තියෙනවා හිතේ දුකට ලියන්න පුළුවන් ප්‍රශ්න. කර්මාන්ත රසායනික. පිටු ගණන් ලියතේ. හැබැයි ලකුණු දෙන්න. අර හිතේ දුක යන ලියතේ. ඔයාලටත් පුළුවන් ඇති තරම් ලියන්න මේවට. දුකයි මුකුත් ලියා ගන්න බෑ. ලියන්න පුළුවන් එක ප්‍රශ්නයක් තිබ්බා. පිටු දෙකක් පිරෙනකන් මේ ප්‍රශ්නේ ලියන්න. හරි. ප්‍රවේණි විද්‍යාව ප්‍රශ්නේ. කක්කාල එකත් ගමු අපි. මෙන්ඩල් විසින් ගෙවතුමේ ශාකය තෝරාගෙන ආවේනිය පිළිබඳව කරන ලද පරීක්ෂණයට අදාළ රූප සටහනක් පාද දැක්වේ. එම පරීක්ෂණයේදී යොදාගෙන ඇති පරස්පර ලක්ෂණ මොනවාද? බීජ රවුම් හැකිලුණු බීජ. ඒ කියන්නේ ඔය ගෙවතුමේ ගහේ ඇටවල හැඩේ අරන් තියෙන්නේ. එතකොට එක ඇටයක් රවුම් අනිත් ඇටේ හැකිලුණු බීජ. එතකොට බීජවල හැඩේ. ඒක තමයි පරස්පර ලක්ෂණය. උත්තරේ බීජවල හැඩේ. බීජවල හැඩේ. ඌනන විභාජනයේ සිදුවන්නේ කුමන පියවරේද? ඌනන විභාජනයේ සිදු වෙන්නේ මොන පියවරේදීද? ජන්මාණු මාතෘ සෛල වලින් ජන්මාණු නිපදවීමේදී. ඒ කියන්නේ RR වලින් කැපිටල් R හැදෙද්දී. සිම්පල් RR වලින් සිම්පල් R හැදෙද්දී. ජන්මාණු නිපදවීමේදී. ඌනන විභාජනයේ වෙලා වර්ණ දේහ සංඛ්‍යාව අඩක් බවටපත් වෙනවා. මතකයි නේද ඒව? හරි? ඒ කියන්නේ මාතෘ සෛල වල තියෙන වර්ණ දේහ සංඛ්‍යාවෙන් අඩක් බවටපත් වෙලානේ ජන්මාණු හැදෙන්නේ. ඊට පස්සේ ඒ දෙක එකතු වෙලානේ ආපහු දීගුණ කලලයක් හැදෙන්නේ. හරි? ඉහත රෝග ඉලක්කම් තුන ඉහත පරීක්ෂණයට අනුව F1 පරම්පරාවේ ඒකාංග භූමක ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරයේ රූප සටහනක් මගින් පෙන්වන්න. රූප සටහනක් කියන්නේ කම්මැලිකමට පණක් කොටුවක් අඳින්න එපා. ලකුණු දෙන්න නෑ හොඳේ. පණක් කොටුවක් ඇඳනම වැරදි. F1 පරම්පරාව R කැපිටල් R. මෙයා හදනවා ජන්මාණු වර්ග දෙකක් කැපිටල් R සිම්පල් R. මෙයා හදනවා ජන්මාණු වර්ග දෙකක් කැපිටල් R සිම්පල් R. මෙයා ලකුණු කරන්නේ F1 පරම්පරාව. මෙයා ලකුණු කරන්නේ ජන්මාණු කියලා. දැන් ජන්මාණු මුහුම් කරන්න එකයි මෙයයි කැපිටල් R සිම්පල් R කැපිටල් R සිම්පල් R. හරි. දැන් මේකෙන් කියන්නේ මොකද්ද? මේකෙන් කියන්නේ ගස් දෙකක් මුහුම් කරාම එකපාර පැල හතරක් එනවා කියන එකද? එකපාර පැල හතරක් වෙනවා කියන එකද මේකේ තේරුම? නෑ නෑ. මෙහිම පැලයක් එන්නත් පුළුවන්, මෙහිම පැලයක් එන්නත් පුළුවන්, මෙහෙම පැලයක් එන්නත් පුළුවන්, මෙහෙම පැලයක් එන්නත් පුළුවන්. ওই පැල හතරෙන් මොකක් හරි එක වර්ගයක් එන්න පුළුවන් කියලා ඔය කියන්නේ. එතකොට මෙයාගේ B කොටසට අහනවානේ ප්‍රවේණි දර්ශ රූපානුදර්ශ ලියන්න කියලා. B කොටසත් මෙහෙමම ලියන්න. එතකොට මේ තියෙන්නේ මෙයාගේ ප්‍රවේණි දර්ශය. ප්‍රවේණි දර්ශය කියන්නේ මෙයාගේ ඇත්තටම ඇතුලේ හැදිලා තියෙන විදිය. කැපිටල් R සිම්පල් R. මෙන්න ප්‍රවේණි දර්ශ ටික. ඊට පස්සේ රූපානුදර්ශය ගත්තොත් එහෙම ඔයාලට පේනවා හැකිලුණු බීජ කියන ලක්ෂණේ නිලීනයි. ඒක කොහොමද නිලීනයි කියලා ගන්නෙ? එයා සිම්පල් R වලින් තමයි පෙන්නලා තියෙන්නේ. එතකොට රවුම් බීජ තමයි ප්‍රමුඛ. එහෙනම් මෙතන බීජ රවුම් බීජ මෙයත් ප්‍රමුඛ ලක්ෂණේ තියෙනවා රවුම් බීජ. මේ තියෙන්නේ මොකද්ද? හැකිලුණු බීජ. ඔන්න ඔහම ලියන්න පුළුවන් අපිට රූපානුදර්ශය. අනුපාතය හුවනම් 1ට 2ට 1යි ප්‍රවේණි දර්ශ අනුපාතය. රූපානුදර්ශ අනුපාතය හුවනම් 3ට 1යි. හරි. ඒ කියන්නේ රූපානුදර්ශය කියන්නේ පිටට ගහේ එළියට පේන විදිහ. එළියට පේන්නේ රවුම් බීජ 3ක් එක්ක හැකිලුණු බීජ එකයි 3ට 1යි. හරි. බීජ දෙකයි. ඒවනම් කරන්න බෑ ඉතින්. දැන් පොඩි ළමයියා. තව මාස 5කින් 2027. කියන්නේ 2017 ඉඳන් අවුරුදු 10ක් ගත වෙලා ඉවරයි දැන්. වාලි පොදුනේ 2010 නේ. ලබන අවුරුද්දේදී ඔයගලන්ට අවුරුදු 17ක්. මම කිව්වද?
ඔයාලා ඉස්කෝලේ ගියේ 2016 නේ. ඉස්කෝලේට ඇතුළු වුණේ 2016 නේ. ඔයාලා ඉස්කෝලේ ඇතුළු වෙනකොට මම O level ලියුවා. කාලේ යන්නේ ඉක්මන බලන්න. ඔය මාස පහක් ඉක්මනට යනවා. ඒකින්ද හරියට ඉක්මනට වැඩ කරගෙන යනවා. නැත්තම් පස්සේ පසුතැවෙන්න වෙයි කියන්නේ. දෙතුන් පාරක් O level කරගන්න තියාගන්න එපා. එකපාරින් මේක කොහොමහරි ගොඩ දාගන්න. නැත්තම් ඔයාටත් වෙන්නේ එක එක්කෙනා කියන එක එක්කෙනාගේ දේවල් වලට අනුව ඔයාට විෂයන් තෝරගන්න වෙන්නේ. ඔයා හරියට O level පාස් වුණ නැත්තම් ඉස්කෝලෙන් කියනවා බෑ. ගණන් නැත්තම් ආර්ට් කරන්න වෙන්නේ. කොමර්ස් කරන්න බෑ. ඉස්කෝලෙන් දාන්න ඕනේ ඉතින්. ඒකම. එතකොට මේ ඒ වගේ දේවල් වලට ලක් නොවෙන්න ඔයාට දෙන හොඳ ප්‍රතිඵලයක් ගන්න. එතකොට ඔයාට කැමති විෂයක් කරද හැකියි. ඒ නමයක් අරගෙන ආර්ට් කරොත් එහෙම කමක් නැහැ. ඒක වගේ නැත්නම් ඒ නමයක් ගත්ත කෙනා බයෝ කරන්න ඕනේ කියලා ගන්න. තේරුණා? ආර්ට් වලත් තියෙනවනේ හොඳ විෂයන් දේශපාලන විද්‍යාව තියෙනවා. ඒ වගේ විෂයන් තියෙනවා වැදගත් ඒවල ආර්ථික විද්‍යාව කරා. ඔය පාලි බෞද්ධ සංස්කෘතිය සිංහල ඒව කරලා ඉතින් තේරුමක් නැහැ ඉතින්. නැත්ත කතන්දර කියන්නේ. හරි. යාට කර ප්‍රශ්න. මම කියන්නේ ඔයාගේ අනාගතේ වාට හදා ගන්න ඕන නම් මේක තමයි පළවෙනි දොර ගේට්ටුව. එතකොට මේ ගේට්ටුව හරියට විවෘත කරගන්න ඕන. භාගයට විවෘත කරගත්තොත් හරියන්නේ. හැබැයි දැන් O level fail වෙච්ච අයටත් ඔන්න තියෙනවා වෘත්තීය පුහුණු විෂය ධාරාව කියලා එකක්. කැමති නම් ඒකට ගිහලා වඩු වැඩක් ඉගෙනගෙන මොනවා හරි දෙයක් කරගන්න පුළුවන්. ඔයාගේ කැමැත්ත එහෙම නම් එහෙම. හරි. ඒකින්ද මේක පොඩ්ඩක් මහන්සිලා පොඩි දාන්න. හරි. හතරවෙනි කොටස අන්තිම කොටස අහනවා. ලේ නෑයින් අතර විවාහ සිදු නොකිරීම වැදගත් වන්නේ ඇයි කියලා. ලේ නෑයින් අතර තියෙන්න පුළුවන් පරම්පරාගත නිලීන ලක්ෂණ හින්දා ඇතිවන ප්‍රවේණික රෝග. ඒවා ඉස්මතු වෙන්න පුළුවන් ලේ නෑයින් අතර විවාහ වුණොත්. හරි. එතකොට උත්තරේ ලියනවා නම් ලියා ගන්න ඕනේ මෙහෙම. මෙවිට නිලීන ලක්ෂණ නිලීන ජාන නිසා ඇතිවන ප්‍රවේණික රෝග මෙවිට නිලීන ජාන නිසා ඇතිවන ප්‍රවේණික රෝග ඇතිවිය හැකිවීම මේ 10 වෙනි පාඩම ඉස්කෝලේ ගන්නවද කරාද සම්පූර්ණයෙන් කරාද ගෘහ විද්‍යුත් පරිපථය ඒව කරා ගණන් හදන්න ටික කරා හරි ඒ 10 වෙනි පාඩමේ සමීකරණ දෙකක් තියෙනවා අන්නේ සමීකරණ දෙක මතක තියාගත්තොත් ඔයාලට ගණන් හදන්න පුළුවන් මම ඒ සමීකරණ දෙක දෙන්නම් ඔන්න ඒක ලියලා තියාගන්න මම දන්නේ නැහැ ඊද කියන ඔයගලන්ට අර මේවා කරාද මොනවාද අධිධාරා පරිපථ බින්දිනේ සිඟිති පරිපථ බින්දිනේ ශේෂ ධාරා පරිපථ බින්දිනේ ඒව කරාද නෑ කරා කරා නම් බලන්න ඉස්කෝලේ නෙවෙයි මේකට හදන්නේ හොඳයි නේ දෙයිද කියන්නේ කොහොමත් විද්‍යුත් උපකරණයක ක්ෂමතාව හොයන්න මෙන්න මේ සමීකරණේ තියෙනවා හරි මේ තියෙන්නේ ලියා ගන්න මේක විද්‍යුත් උපකරණයක ක්ෂමතාව ඔයාලගේ හොඳට මම මේ දෙන්නේ ඊළඟට කරන්න තියෙන පාඩම විද්‍යුත් උපකරණයක ක්ෂමතාව ඒක හොයන්න පුළුවන් අපිට විභවාන්තරය දන්නවා නම් ඒ කියන්නේ වෝල්ටේජ් එක දන්නවා නම් ඒ විභවාන්තරය ධාරාවෙන් වැඩි කරලා හරි විභවාන්තරය මනින්නේ වෝල්ට්ස් වලින් ධාරාව මනින්නේ ඇම්පියර් වලින් එතකොට ක්ෂමතාවයේ ඒකකේ අපිට වෝල්ට් ඇම්පියර් කියලා ගන්න පුළුවන් වෝල්ට් ඇම්පියර් VA කියලා ගන්න පුළුවන් ක්ෂමතාව. හෝ එහෙම නැත්නම් ක්ෂමතාව කියන්නේ තත්පරයට කොච්චරක් විද්‍යුත් ශක්තිය භාවිතා කරනවද? තත්පරයට ජූල්. හරි. ක්ෂමතාව සමානයි වැය කරන විද්‍යුත් ශක්ති ප්‍රමාණය බෙදීම ගත වූ කාලය. ඊ කියන්නේ වැය කරන විද්‍යුත් ශක්ති ප්‍රමාණය T කියන්නේ ගත වූ කාලය. හරි. එතකොට දැන් මේ තියෙන පළවෙනි සමීකරණේ මේ තියෙන්නේ දෙවෙනි සමීකරණේ
ඔයාලට පේනවා පළවෙනි සමීකරණෙනුත් ක්ෂමතාව හොයන්නේ දෙවෙනි සමීකරණෙනුත් ක්ෂමතාව හොයන්නේ. ඒ නිසා මේ දෙක සමාන කරන්න පුළුවන්. 1 සමානයි 2. E බෙදීම t සමානයි vi. මෙතනින් මට සමීකරණයක් එනවා E සමානයි t හරස් ගුණ කරලා vit. E කියලා කියන්නේ වැය කරන විද්‍යුත් ශක්ති ප්‍රමාණය. උපකරණයක් වැය කරන විද්‍යුත් ශක්ති ප්‍රමාණය. මට වෙලා තියෙන විදිහට මොනවා ෂෝට් නෝට් එකක් හදලා මම ගෲප් එකට දාන්නම්.